නමෝ තස් භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස නමෝ තස් භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස නමෝ තස් භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස. විශේෂයෙන් අපේ ගෞරවනීය ස්වාමීන් වහන්සේලා වරක් ප්‍රමුඛ මහා සංඝරත්නයන් අවසරයි. අපි අද එදා නවත්තපු තැනින් ඉදිරියට පාඩම සිද්ධ කරගෙන යනවා. අපිට තියෙන්නේ අපි ගිය සුමානේ අවසාන දවසේ අකුසල සිත් සියල්ලම කතා කරලා අවසන් කරා. අපි මෙවර මේ පාඩම සිද්ධ කරන්නේ දැනට ඉදිවිමින් පවතින ආනමඩුව කරවලගස්සව භික්ෂු පුහුණු මධ්‍යස්ථානයේ ඉදිවිමින් පවතින ස්ථානයේ ඉඳලා කරගෙන යන්නේ. නිසා තමයි මේ වෙනසක් පේන්නේ ස්ථානේ සහ සමහර විට අන්තර්ජාලයේ තියෙන කනෙක්ෂන් එක පොඩ්ඩක් අඩු වෙන්නත් පුළුවන් මේ තියෙන පහසුකම් අනුව. ඉතින් අපි පාඩමට ගියොත් දීපු හෑන්ඩ් අවුට් එකේ දෙවෙනි පිටුවේ අපි කියලා තියෙනවා අහේතුක සිත් 18ක් තියෙනවා කියලා. අහේතුක සිත් 18යි. ප්‍රධාන වශයෙන් කොටස් තුනක් තියෙනවා. අහේතුක අකුසල විපාක සිත් 7යි. අහේතුක කුසල විපාක සිත් 8යි. අහේතුක ක්‍රියා සිත් 3යි. අපි කලින් දවසේ කතා කරා අකුසල සිත්, ලෝභ මූල සිත්, ද්වේෂ මූල සිත්, මෝහ මූල සිත් ලෙස. අහේතුක සිත් ඊට පස්සේ අහේතුක සිත් 18. ඒක ප්‍රධාන වශයෙන් කොටස් තුනයි. ඒකෙදි අපි විශේෂයෙන් මතක තියාගන්නට ඕනේ අහේතුක සිත් හඳුන්වනකොට ප්‍රධාන සිත් වර්ග දෙක ගොඩක් වෙලාවට බොහෝ අය මේක පාවිච්චි කරනවා අහේතුක අකුසල සිත් අහේතුක කුසල සිත් කියලා. ඒක වැරදි යෙදීමක්. ඒක සම්පූර්ණයෙන්ම ධර්මයේ වැරදි යෙදීමක් සහ එකෙන් ගම්ම වෙන්නේ ලොකු වැරදි අදහසක්. ඒ නිසා හැමතිස්සෙම මතක තියාගන්න ඕනේ මේක කියන්න ඕනේ අහේතුක අකුසල විපාක සිත සහ අහේතුක කුසල විපාක සිත කියලා. ඒක විශේෂයෙන් මේ භාවිතාව ගොඩාක් පරිස්සම් වෙන්නට ඕනේ. නැත්නම් අපිට හිතෙන්නට පුළුවන් දැන් අපි විපාක සිත පහළ වෙන ක්‍රමයේ කිව්වම අහවල් රූපයක් දකිනකොට කුසල විපාකයක්, ඉෂ්ට රූපයක් දකිනකොට කුසල විපාකයක්, අනිෂ්ට රූපයක් දකිනකොට අකුසල විපාකයක් කියලා අපි කියනවා. සමහරවිට යෙදෙන්න පුළුවන් ඉෂ්ට රූපයක් දකිනකොට කුසල සිතක් පහළ වෙනවා. අනිෂ්ට රූපයක් දකිනකොට අකුසල සිතක් පහළ වෙනවා කියලා. මේක සම්පූර්ණයෙන් ධර්මයට විරුද්ධ යෙදීමක්. ඒ නිසා ඒක සම්බන්ධයෙන් ගොඩාක් පරිස්සම් වෙන්නට ඕනේ ඒ යෙදීම. ඒතර ප්‍රධාන වශයෙන් කොටස් තුනයි අහේතුක අකුසල විපාක සිත්, අහේතුක කුසල විපාක සිත්, අහේතුක ක්‍රියා සිත්. විපාක කියලා කියන්නේ පෙර කරන ද කර්මයක ප්‍රතිඵලයක් ලෙස පහළ වෙන්නා වූ සිත්. අපි කරනවා හොඳ නරක කර්ම, ඒවායේ ප්‍රතිඵල ලෙස යම් සිත් අපේ సంతානේ නැවත උපදිනවා. කර්මයක් විපාක දෙනකොට දැන් අපි දන්නවා කුසල කර්මයක් විපාක දෙනකොට සමහර ලාවට අපිට ධන ධාන්‍ය භවභෝග සම්පත් ආදී හිමි වෙනවා. නමුත් ඒක කුසලයක ප්‍රතිඵල ලබා දීමේ එක ක්‍රමයක්. තව එකක් තමයි අපේ సంతානේ යම් චිත්තචෛතසික ධර්මයේ උපදිනවා මේ කර්මයන්ගේ ප්‍රතිඵල ලෙස. ඒවට තමයි විපාක සිත් කියලා කියන්නේ. විපාක සිත් කියලා කියන්නේ ඒ වගේ කර්මයන් නිසා අපේ සිතේ ඇතිවන්නා වූ චිත්තචෛතසික ධර්මවලට. ඉතින් ඒ නිසා ඒක අපි කර්ම පාඩමේදී විශේෂයෙන් ඉගෙන ගන්නවා මොනවද කර්මයේ කෘත්‍ය කියලා. එක කෘත්‍යයක් තමයි විපාක චිත්තචෛතසික ධර්මයේ ඉපදවීම. තව කෘත්‍යයක් තමයි අපේ ජීවිතයට උපකාර කිරීම, සමහරවිට කරදර කිරීම, ලෙඩ දුක් ඇති කිරීම. ඒ වගේ ඒකේ කෘත්‍ය සමූහයක් තියෙනවා. මේක අපි වෙනම පස්සේ කතා කරන්නට ඕනේ. මෙතන දැනගන්නට ඕනේ මේ කතා කරන්නේ පෙර කර්ම කරපු කර්මයන් නිසා පහළවන්නා වූ සිත් ගැනයි. පෙර අකුසල කර්මයන් කරාම අකුසල සිත් නිසා උපදිනවා අකුසල විපාක සිත්. අකුසල සිත් නිසා උපදිනවා අකුසල විපාක සිත්. කුසල සිත් නිසා උපදිනවා කුසල විපාක සිත්. මෙතන මේ අහේතුක කියන වචනේ තේරුම තමයි හේතු නැහැ කියන එකයි. අහේතුක කියන එකේ තේරුම හේතු නැහැ කියන එකයි. අපි මොනවද හේතු කියලා දැනගත්තොත් සාමාන්‍යයෙන් හේතු වර්ග 3ක් තියෙනවා. හේතු වර්ග 3ක් තියෙනවා.
අකුසල හේතු 3යි. හේතු ඔක්කොම හේතු 6ක් තියෙනවා ඇත්තටම. හේතු 3 තියෙන්නේ අපි කියනවා සාමාන්‍යයෙන් අකුසල හේතු. සාමාන්‍යයෙන් කියන ව්‍යවහාරය තමයි කුසල හේතු කියලා. හැබැයි ඒක කුසල හේතු කියනට වඩා ඒකට වඩා කියන්නේ සුදුසු හේතු තමයි සෝබන හේතු කියලා. සාමාන්‍යයෙන් අපි ව්‍යවහාර කරනවා කුසල හේතු කියලා. අපි හරියට කිව්වොත් සෝබන හේතු කියන්න ඕනේ. මොකද කුසල හේතු කියලා කැඩුවොත් අකුසල කුසල අව්‍යාකත කියලා නැවත වෙදීම එන්නට ඕනේ. සෝබන කිව්වම මෙතන මේ කුසල හේතුයි අව්‍යාකත හේතු දෙකම එනවා. ඉතින් මම ඉදිරියට පාවිච්චි කරන්නේ සෝබන හේතු කියලා. නමුත් මේ අකුසල හේතු කුසල හේතු කියලා බෙදීමක් සාමාන්‍යයෙන් තියෙනවා. ඒ නිසා අපිට ඒක වැරදි කියන්නට බෑ. අකුසල හේතු වශයෙන් එනවා ලෝභ, දෝෂ, මෝහ කියන හේතු. කුසල හේතු ලෙස එනවා. නැත්නම් සෝබන හේතු ලෙස එනවා අලෝභ, අදෝෂ, අමෝහ කියන හේතු. එතකොට මේවා තමයි සිත්තිත්ත సంతානය බලවත් කරන, සිත බලවත් කරන්නා වූ ධර්ම තමයි මේ ලෝභ දෝෂ මෝහ අලෝභ දෝෂ මෝහ කියලා කියන්නේ. මේවා චෛතසික ධර්ම. මේ චෛතසික ධර්ම 6 දෙනෙක්. දැන් අපි අකුසල සිත් කතා කරනකොට ලෝභය, ද්වේෂය, මෝහය කියන එක කතා කරා. අලෝභ දෝෂ සමෝහ අපිට අහු වෙනවා කුසල සිත් ගැන කතා කරනකොට. ඊට පස්සේ හෙට අපි කතා කරන එකේදී දැන් මේ අහේතුක සිත් කියන එකේ තේරුම තමයි මේ එකදු හේතුවක්වත් ලෝභ වේවා, ද්වේෂ වේවා, මෝහ වේවා කවර හේතුවක්වත් ඒ සිත්වල ඇත්තේ නැහැ. ඒ සිත් සමග යෙදෙන්නේ නැහැ. ඒ නිසා අය පරම දුර්වල සිත්. මොකද මේ හේතු තමයි සිතක් ශක්තිමත් කරන්නේ, ප්‍රබල කරන්න තියෙන ප්‍රධානම සාධකයක් මේ හේතු. ඉතින් ඒ හේතු නැති වුණාම ඒ සිත් දුර්වල වෙනවා. හරියට ගහක තියෙන මුලක් වගේ කියලා හේතු වලට කියන්නේ. ඒ කියන්නේ ගහක මුලක් හොඳට ශක්තිමත් පොළවේ බදලා අල්ලගෙන ඉන්නකොට ගහ පොළවේ ස්ථාවරයි. ඉතින් අපි දියසෙවල වගේක් ගත්තම ඒව වතුරේ තියෙනවා. නමුත් ඒක කොහෙවත් බැඳිලා අල්ලගෙන නැහැ. ඒ සර්ෆස් එකේ හැම අල්ලගන්න පුළුවන් එකක් නෙවෙයි වතුර කියන එක. ඒ නිසා ටිකක් ඒවා දුර්වල ශාක ටිකක්. ඒවා ස්ථිර නැහැ. ඒවා හිට මෙහෙට ගමන් කරනවා. ඒ වගේ ඒකෙන් අදහස් කරේ අහේතුක සිත ගමන් කරනවා කියන එක නෙවෙයි. ස්ථාවර භාවයෙන් ප්‍රබල භාවයෙන් මේ අහේතුක සිත් අඩු. ඒවා වලින් කරන කෘත්‍ය හැම ප්‍රබල කෘත්‍ය වන්නේ නැහැ. ඉතින් මේ අහේතුක සිත් කෘත්‍ය ප්‍රබල වෙන්නේ නැහැ කියලා කියන්නේ සමහර සිත් තියෙනවා වැදගත් කෘත්‍ය කරන අහේතුක සිතක්. නමුත් සාමාන්‍යයෙන් කියන්නේ ඒ සිත් ප්‍රබල නැහැ. ඒවා ස්ථාවර සිත් වර්ගයක් නෙවෙයි. අර අකුසල සිත් සහ කුසල සිත් වගේ. ඒ නිසා අහේතුක සිත් කියලා කියන්නේ මේ හේතු එකක්වත් නොයදෙන සිත්වලට. අහේතුක සිත් කියලා මේ හේතු එකක්වත් නොයදෙන සිත්වලට. ඊළඟට අපි chart එකට ගියොත් අහේතුක සිත් ටික අකුසල විපාක කුසල විපාක කියලා කොටස් දෙකකට වෙනවා. අහේතුක ක්‍රියා කියලා කොටසකුත් තියෙනවා. ඒක අපි පස්සේ විස්තර කරගමු. ඒකේ තියෙන්නේ උපේක්ඛා සහගත චක්කු විඥානය, උපේක්ඛා සහගත සෝත විඥානය, උපේක්ඛා සහගත ගාහන විඥානය, උපේක්ඛා සහගත ජීවහා විඥානය, දුක්ඛ සහගත කාය විඥානය, උපේක්ඛා සහගත සම්පටිච්ඡනය, උපේක්ඛා සහගත සම්තිරණය. ඊට පස්සේ අපි අහේතුක කුසල විපාක වලට ගියාමත් ඒ වගේම නම් ටිකක් තියෙන්නේ. පොඩි වෙනස්කම් ටිකක් තමයි වෙන්නේ. උපේක්ඛා සහගත චක්කු විඥානය, උපේක්ඛා සහගත සෝත විඥානය, උපේක්ඛා සහගත ගාහන විඥානය, උපේක්ඛා සහගත ජීවහා විඥානය, දුක්ඛ සහගත කාය විඥානය කියන තැන කුසල විපාකයේ දෙන්නේ සුඛ සහගත කාය විඥානය කියලා. ඊළඟට උපේක්ඛා සහගත සම්පටිච්ඡනය, සෝමනස්ස සහගත සම්තිරණය, උපේක්ඛා සහගත සම්තිරණය. මේ තමයි සිත්. එතන 8ක් වෙනවා. මොකද සම්තිරණ සිත හොඳට බලන්න අකුසල විපාක වල තියෙන උපේක්ඛා සහගත සම්තිරණයෙන් තියෙන්නේ. ඒක කුසල විපාක වලට එනකොට සෝමනස්ස සම්තිරණය සහ උපේක්ඛා සම්තිරණය කියලා කොටස් දෙකක් එතන දකින්නට පුළුවන්. ඒක සිත් දෙකක් බවට පත් වෙලා තියෙනවා. ඒ කියන්නේ වේදනා දෙකක සිත් දෙකක් තියෙනවා. එතකොට මේකේ උපේක්ඛා කියලා ආදී හැඳින්වීමේ වේදනාව. අපි එදා chart එකේ යන්න මතක ඇති වේදනාව ක්‍රම පහකට කඩනවානේ. සුඛ දුක්ඛ සුඛ සෝමනස්ස දුක්ඛ දෝමනස්ස උපේක්ඛා කියලා. එතකොට ඒකේ ආවා අපි දැන් නැවත ඒක සිහි කරගත්තොත් මේ බෙදීම වේදනාව කොට අපි ඉස්සලා අනුභවන ભેදෙන් තුනට කැඩුවානේ. සුඛ දුක්ඛ අදුක්ඛම
සුඛ අදුක්ඛම ඉතින් මේක සුඛ කියන එක කැඩුවා සුඛ සෝමනස්ස ඊට පස්සේ දුක්ඛ දෝමනස්ස මේකට උපේක්ඛා කියලා කිව්වා. මේකට අපි කො ඉන්ද්‍රිය මේකට කො අනුභවන ભેදය කියලා. මේකට කො ඉන්ද්‍රිය ભેදය කියලා. මේක අනුභවන ભેදය මේක ඉන්ද්‍රිය ભેදය. මෙතන මතක් කරා මේ පල්ලෙහා එකේදී ඉන්ද්‍රිය ભેදයේදී සුඛය සහ දුක්ඛය වෙන්නේ කායිකව කියලා. කායික සුඛය කායික දුක්ඛය. සෝමනස්ස දෝමනස්ස දෙක මානසිකයි. උපේක්ඛාව කියන එක හැමතිස්සෙම මානසිකයි. නමුත් ඒක ක්‍රමයක් තියෙනවා මේක කායික මානසික දෙකට කඩන. ඒකේ කායික උපේක්ඛාව වෙන්නේ ඒක පරියාය ක්‍රමයක්. කායික උපේක්ඛාව වෙන්නේ මේ අපි ගත්ත අහේතුක සිත්වල තියෙනවනේ පළවෙනි 4 උපේක්ඛා සාගත චක්කු විඤ්ඤාණ, උපේක්ඛා සාගත සෝත, ගාහන, જીවහා කියලා ඒවවල පහළ වෙන උපේක්ෂාව කායික උපේක්ෂාව කියන ක්‍රමයක් තියෙනවා. ඒක කුසල අකුසල විපාක දෙකටම පොදුයි. සාමාන්‍යයෙන් අපි කියන්නේ උපේක්ඛාව මානසිකයි කියලා. එතකොට මේ කියපු මේ ඉන්ද්‍රිය භේදයෙන් කතා කරපු සුඛය සහ දුක්ඛය තමයි ඔය අපි දකින සුඛ සහගත කාය විඤ්ඤාණය, දුක්ඛ සහගත කාය විඤ්ඤාණය කියලා කතා කරලා තියෙනවා. ඒක අනුභවන භේදයෙන් බැත්තොත් ඒක කෙලිම සුඛයක් වෙනවා. ඒකේ ප්‍රශ්නයක් නැහැ. එතකොට සාමාන්‍යයෙන් අර අනිත් සිත් හඳුන්වනකොට අපි සෝමනස්ස දෝමනස්ස යෙදීම තමයි යොදන්නේ උපේක්ඛා යෙදීම. ඉතින් එතකොට කායික කයේ හටගන්න සිතේ සැප වේදනාව සුඛ වෙනවා. කයේ හටගන්න සිතේ දුක වේදනාව දුක් වේදනාව දුක්ඛ කියලා හඳුන්වනවා. එතකොට මේ සිත් ටික අපි තේරුම් ගන්න සාමාන්‍යයෙන් මොකද්ද මේ තියෙන චක්කු විඤ්ඤාණය, සෝත විඤ්ඤාණය ආදී ලෙස දක්වලා තියෙනවා. ඒකෙදී අපි සාමාන්‍යයෙන් දැනගන්නට ඕනේ දැන් රූපයක් එහි ගැටුනම ඒක පදනම් කරගෙන හේතු කරගෙන සිතක් හට ගන්නවා. ඒ සිතට කියනවා චක්කු විඤ්ඤාණය කියලා. අර මහා තණ්හක්කය කියන සූත්‍රයේදී බුදුරජාණන් වහන්සේ දක්වලා තියෙනවා දර ටිකක් හේතු කරගෙන යම් ගින්නක් හටගත්තොත් ඒකට දර කියන්නේ කට්ට කියන එක. කට්ටග්ගි කියලා කියනවා. දර ගින්න කියලා කියනවා. තින ටිකක්, තෘණ ටිකක් හේතු කරගෙන යම් ගින්නක් හටගත්තොත් ඒකට තෘණ ගින්න කියලා කියනවා. දහය ටිකක් හේතු කරගෙන ගින්නක් හටගත්තොත් ඒකට දහය ගින්න කියලා කියනවා. ඒ වගේ ඇස හේතු කරගෙන චක්ෂුව හේතු කරගෙන යම් විඥානයක් හට ගන්නවා නම් ඒකට චක්ෂුර් විඥානය කියලා කියනවා. මේක මහා තණ්හක්කය කියන සූත්‍රයේදී දකින්නට පුළුවන්. මහා තණ්හක්කය සූත්‍රය අල්කයන් තණ්හක්කමයි කඩලා ලියන්න. තණ්හක්කය කියන සූත්‍රය. ඒකෙදි බුදුරජාණන් වහන්සේ දෙවිලි කරනවා ගන්ධය සහ ගාහණය හේතු කරගෙන යම් විඥානයක් උපදිනවා නම් ඒක ගාහන විඥානය කියලා නම් කරනවා. ඒ ගාහණය පදනම් කරන් හටගන්න. ඒ වගේ මේ චක්කුසෝත ගාන જીවහා කාය කියන විඥානත් සියල්ලම කුසල විපාක වේවා අකුසල විපාක වේවා ඒවා හටගන්නේ ඒ ප්‍රසාදයන් පදනම් කරන. ප්‍රසාද කියලා කියන්නේ දැන් ඇස කියලා කියන ඇසේ තියෙනවා රූපයට සංවේදී ගතිය. කනේ තියෙනවා ශබ්දයට සංවේදී ගතිය. නාසයේ තියෙනවා ගන්ධයට සංවේදී ගතිය. දිවේ තියෙනවා රසයට සංවේදී ගතිය. කයේ තියෙනවා ස්පර්ශයට සංවේදී ගතිය. එන්නේ ඒ කියන සංවේදී ගතියට අපි කියන නම තමයි ප්‍රසාද රූප කියලා. අපි නමක් දෙනවා ප්‍රසාද රූප. ඒක පාලියෙන් කොට පසාද රූප සිංහලෙන් අපි කියන්නේ ප්‍රසාද රූප. මේ ප්‍රසාද රූප වල තමයි මේ විඥානය හටගන්නේ. විඥානය හටගන්නේ මේ ප්‍රසාද රූප ඇසුරු කරගෙන. ප්‍රසාද රූප ඇසුරු කරන් තමයි මේ විඥාන ටික හටගන්නේ. ඉතින් ඒ නිසා මේ විඥාන වලට ඒ නම දීලා තිනවා. චක්ෂුව ඇසුරු කරන් හටගන්න විඥානය චක්ෂුර් විඥානය. ඊට පස්සේ සෝතය ඇසුරු කරන් හටගන්න විඥානය සෝත විඥානය. ගහණය හේතු කරගෙන හටගන්න විඥානය ගහන විඥානය ආදී ලෙසට නම් දීලා තියෙනවා. ඒතර අපි මතක තියාගන්න ඕනේ චක්කු විඥානය හටගන්නේ ඇසෙහි. සෝත විඥානය හටගන්නේ කනෙහි. ගාහන විඥානය හටගන්නේ නාසයෙහි. જીවහා විඥානය හටගන්නේ දිවෙහි. කාය විඥානය හටගන්නේ කයෙහි. මේක තමයි ථේරවාද සම්ප්‍රදාය අපි විස්තර කරන ක්‍රමය.
ඉතින් මේ කියපු විඥාන දැන් අකුසල විපාකවල තියෙනවා කාය විඥානේ දක්වා පහක්. අයි මොකද ප්‍රසාද රූප කියන පහක් තියෙනවා. ප්‍රසාද රූප කියලා කියන්නේ ඇස කන නාසය දිව ශරීරයේහි තියෙන ඒ අදාළ අරමුණු වලට සංවේදී ගතියක් රූපයක්. ඒ ප්‍රසාද පහක් තියෙනවනේ. ඒතකොට මේ ප්‍රසාද පහට සාපේක්ෂව විඥාන පහක් තියෙනවා. ඒකේ තියෙනවා පෙර කුසල් කරපු නිසා පහළ වෙන විඥාන පහක්, පෙර අකුසල් කරපු නිසා පහළ වෙන විඥාන පහක්. එතකොට ඔක්කොම 5යි 10යි. කුසල විපාක චක්කු ඉඳලා කාය විඥානය දක්වා 5යි. අකුසල විපාක චක්කු ඉඳලා කාය විඥානය දක්වා 5යි. ඔක්කොම 10යි. ඒකට කියන වචනයක් තමයි ඒක මතක තියාගන්න දෙපස් විඥානය. දෙපස් විඥානය. සිංහලෙන්. පාලියෙන් අපි කියනවා විපංච විඥානේ. විපංච විඥානේ. ඇත්තටම සිංහලෙන් හරියට කිව්වොත් මේක දෙපස් විඥානය කියන එක ලියන්න ඕනේ විඥානය කියලා. ලියන්නේ අපි මෙහෙම. විඥානය කියලා. ඉතින් සාමාන්‍යයෙන් අපි ඒක ලොකුවට මේව කරන්න නැතුව කියනවා. මේක ගන්න. මෙන්න පෙන්. දෙපස් විඥාන. විඥාන. ඉතින් මේ 10 දෙපස් විඥානය කියන එක හොඳට මතක තියාගන්න ඕනේ අපි ධර්ම ඉගෙන ගන්නකොට විපංච විඥානය කියන එක. ඒක ඊටාම් වැදගත්. මේ සිත් 10 ඊටාම් යම් විශේෂ ලක්ෂණ තියෙනවා. ඒවා පස්සේ අපිට කතා කරගන්න පුළුවන්. ඉතින් මේ ඊට පස්සේ දැන් එනවා මේ සම්තීරණ සම්පටිච්ඡන ඊට පස්සේ ක්‍රියාසිටවල සිත්. ඒ ක්‍රියාසිට ටිකත් අපි ඉස්සලා කියලිමු. ඒක තියෙනවා අහේතුක ක්‍රියාසිට කියලා සිත් තුනක්. උපේක්ඛාසගත පංචද්වාරා වජ්ජනේ, උපේක්ඛාසගත මනෝද්වාරා වජ්ජනේ, සෝමනස්සසගත හසිතුප්පාදේ. අහේතුක ක්‍රියාසිට තුන. එතකොට උපේක්ඛාසගත පංචද්වාරා වජ්ජනෙන් කරන්නේ දැන් මේ දෙපස් ප්‍රසාද රූප වලට මොනවා හරි අරමුණක් ගැටුනම සිත ඒ පැත්තට යොමු කරන සිත් තමයි මේ පංචද්වාරා වජ්ජනේ කියලා කියන්නේ. ප්‍රසාද රූප වල මොකක් හරි ගැටුනම මේ පැත්තට සිත යොමු කරනවා. ඒ අරමුණ දෙසට. ඒක දැන් මම තව ටිකකින් විස්තර කරන්නම්. උපේක්ඛාසගත මනෝද්වාරය කියලා කියන්නේ මනෝද්වාරාවජ්ජනය කියලා කියන්නේ මේ ප්‍රසාද රූප නැතුව සමහර වෙලාවට සිතට කෙලින්ම අරමුණු පැමිණෙනවා. අරමුණු සංවේදී වෙනවා. දැන් ඒකෙදි මතක තියාගන්න ඕනේ දැන් ප්‍රසාද රූප පහක් තියෙනවානේ. කෙනෙක්ට හිතන්න පුළුවන් මනෝ ප්‍රසාදය කියලා එකක් නැද්ද කියලා. මනෝ ප්‍රසාදය කියලා රූපයක් නැහැ. මනස් ඒ අනිත් ඒක ඒ සිත සාමාන්‍යයෙන් හට ගන්නවා කියලා ථේරවාද සම්ප්‍රදාය කියන්නේ හෘදය වස්තු රූපය අසුරු කරගෙන. හෘදය වස්තු රූපය කියලා කියන්නේ හෘදය මාංශ හෘදය නෙවෙයි. මේ මාංශ හෘදයේ තියෙන ලේ ධාතුව ඇසුරු කරගත්ත සියුම් රූපයක් ගැන මේ කියන්නේ. සියුම් රූපයක් ගැන කියන්නේ. සාමාන්‍යයෙන් කියන්නේ ඒක ලේත් එක්ක එළියට යන්නේ නැහැ. ඒ සියුම් රූපය ඇසුරු කරගෙන තමයි සාමාන්‍යයෙන් හිත පවතින්නේ. නමුත් මේ දෙපස් විඥානය කියන ඒවා ඇස කන නාසය දිව ශරීරය කියන ප්‍රසාද රූපවල හට ගන්නවා. ඉතින් ඒ ප්‍රසාද රූප වලට යම් රූපයක් ගැටුනම සිත ඒ පැත්තට යොමු කරනවා. සිත යොමු කරනවා කියන්නේ සිත ඒක අපි ලියනකොට පැහැදිලි වෙයි. යොමු කරන සිත තමයි පංචද්වාරාවජන සිත. එහෙම නැතුව කෙලින්ම අරමුණක් මනසට ආපු වෙලාවට මනස ඒ පැත්තට යොමු කරන සිතට කියනවා මනෝද්වාරාවජන සිත කියලා. හසිතුප්පාද සිත කියලා කියන්නේ සාමාන්‍යයෙන් රහතන් වහන්සේලා සිනහ පහල කරන එක සිතක්. සියලුම සිනහ පහල කරන්න උන්වහන්සේලා සිතෙන් නෙවෙයි. උන්වහන්සේලා සිනහ පහර කරන සිත් පහක් තියෙනවා. එයින් එක සිතක් තමයි මේ හසිතුප්පාද සිත කියලා කියන්නේ. දැන් අපි බලන්නට ඕනේ ඊට පස්සේ තියෙනවා සිත් දෙකක් සම්පටිච්ඡන සම්තීරණ කියලා. අකුසල විපාක කුසල විපාකවල සම්පටිච්ඡන සම්තීරණ කියලා සිත් කිහිපයක් තියෙනවා. සම්පටිච්ඡන සිත කියලා කියන්නේ දෙපස් විඥාණයෙන් ගත්ත අරමුණ පිළිගන්න සිත. දෙපස් විඥාණයෙන් ගත්ත අරමුණ පිළිගන්න සිත. සම්තීරණ කියලා කියතන්නේ ඒ අරමුණ විමසන්නා වූ සිත. ඒ අරමුණ විමසන සිතට කියනවා සම්තීරණ සිත කියලා.
ඉතින් සාමාන්‍යයෙන් අභිධර්මයේ ඉගෙන ගන්නකොට මේ ටික මූලික දැනුම් ටික තේරෙන්නට ඕනේ. අර අපේ ගැඹුරු පාඩම් වලට යන්නට කලින් මේ දැනුම තියෙන්නට ඕන කියන අදහසින් තමයි අපි මේක කතා කරන්නේ. ඉතින් සමහර කෙනෙක් මේක ඉගෙනගෙන තියනවා වෙන්න පුළුවන් දැනටමත්. ඉතින් අපි මේ විඥාන ටික කොහොමද තේරුම් ගන්න කියන එක අපි ඉස්සෙල්ලම දැනගමු. ඒකෙදී මේ විඥාන ටික දැන් උදාහරණයකට ඉස්සෙල්ලම සිත අපේ සාමාන්‍යයෙන් භවංග සිත කියලා එක අවස්ථාවක පවතිනවා. මේ භවංග සිතක් නැවත නැවත පහළ වෙයි. භවංග සිත කියන්නේ මොකද්ද? අපි සාමාන්‍යයෙන් ප්‍රතිසන්දි ගන්නකොට මුලින්ම පහළ වෙච්ච සිත වගේ සිතක් නැවත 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 පහළ වෙනවා. සිතක් භවංග සිත කියලා. ඉතින් එතකොට ඒ වෙලාවෙදී අපි තුමු ඇස කියලා මේ ඇසට යම් කිසි රූපයක් ගැටෙනවා. යම් කිසි රූපයක් ගැටෙනවා. ඒ ගැටිච්ච වෙලාවේදී මේ භවාංග සිතට කියන්නේ චක්කු ප්‍රසාදනේ මේ ගැටෙනකොට යම් සංවේදනයක් යම් දැනීමක් මේ භවාංග සිතට සිද්ධ වෙනවා. මේ ගැටීමත් එක්ක යම් සංවේදනයක් කියලා කියන්නේ යම් දැනීමක් සිද්ධ වෙනවා. ඒකෙදි මේ භවාංග සිතෙන් මේ අරමුණ දැනගන්නවා එහෙම නෙවෙයි. මේ අරමුණ දැනගන්නේ නැහැ මේ භවාංග සිතෙන්. භවාංග සිතේ තියෙන වෙනම අරමුණක්. ඒ කලින් භවයේ ගත්ත අරමුණක් බොහෝ සෙයින් කලින් භවයේ ගත්ත අරමුණක් තමයි භවාංග සිතේ තියෙන්නේ. ඒක කලින් භවයේ මරණාසන්න ගත්ත අරමුණක්. ඒක වෙනස් වෙන්න පුළුවන් අවස්ථා කිහිපයක් තියෙනවා. නමුත් අපි සාමාන්‍යයෙන් කියන භවාංග සිතේ අරමුණ තමයි කලින් භවයේ ගත්ත මරණාසන්න ගත්ත අරමුණ. දැන් මේක මේ විදිහට ගැටෙනකොට මේකට යම් දැනීමක් ඇති වෙනවා. ඒක අපි චිත්ත වීති පාඩමේ තමයි දීර්ඝව කතා කරන්නේ. මට මේ සිත් ටික හඳුන්වා ගන්න තමයි ඕනේ. එතකොට මේ සිත ටිකක් දුර්වල වෙනවා. දුර්වල වෙනවා කියලා කියන්නේ ඒ තමන් ගන්න අරමුණ වෙන අරමුණක් ගන්නෙ. ඒ අරමුණට අවධානය දෙන ගතිය ටිකක් දුර්වල වෙනවා මේ භවංග සිත. ඊට පස්සේ භවංග සිත් උපදින එක නතර වෙනවා. ඊට පස්සේ මොකද වෙන්නේ? එක හිතක් උපදිනවා. මේ අලුතෙන් ගත්ත අරමුණ දෙසට යොමු වෙමින්. ඒ කියන්නේ මේ අලුතෙන් ගත්ත අරමුණ ගනිමින් එක සිතක් උපදිනවා. ඒකට කියනවා පංචද්වාරාවජන සිත කියලා. ඔය පංචද්වාරාවජන සිත කියලා බලන්න මේ chart එකේ තියෙනවා අහේතුක ක්‍රියාසිටවල පළවෙනි සිත තියෙනවනේ. අහේතුක ක්‍රියාසිටවල පළවෙනි සිත උපේක්ඛා සහගත පංචද්වාරාවජන සිත. මේ උපේක්ඛා සහගත පංචද්වාරාවජන සිතෙන් මේ හැපිච්ච අරමුණ දෙසට යොමු වෙනවා. ඒ කියන්නේ මේ පැත්තට අවධානයක් එන විදිහට ඒ සිත පහළ වෙනවා. මේ සිතෙන් අරමුණ දකින්නේ නැහැ. ඒ පැත්තට ඒ ඝට්ටනේ වුණා නම් යම් ප්‍රසාදයක ඒ පිළිබඳ ආවර්ජනයක් කරන්නේ. ආවර්ජනයක් කියනකොට ඒක ඒක මම ගැඹුරට විස්තර කරන්න යන්නේ නැහැ. ඒ පැත්තට අවධානයක් දුන්නා වගේ අවස්ථාවක් තමයි මේක කරන්නේ. ඒක අපි වෙනම විස්තර කරන්න ඕන උපමා සහිතව. ඊළඟට දැන් අපි තුමු ඇහේනේ ගැටුනේ. ඒ ගැටුනම ඇහැ ඇසුරු කරගෙන පාට ගන්නවා විඥානය. ඒකට කියනවා චක්කු විඥානය කියලා. ඒ තමයි ඔය පළවෙනි සිත ලෙස දකින්න. මොකද ඒක ඇහි ගැටිච්ච අරමුණක් නිසා. බැරි වෙලා හරි මෙතන ගැටුනේ කනේ නම් ඒ වෙලාව හටගන්නේ සෝත විඥානය. නාසයේ නම් ගාහන විඥානය. දිවේ නම් જીවහා විඥානය. කයේ නම් කාය විඥානය. ඒක තමයි සාමාන්‍ය පහළ වෙන ක්‍රමය. එකවරක එක විඥානය පහළ වෙනවා. ඊළඟට ඒ ගැටිච්ච අරමුණ පිළිගනිමින්. ඒ කියන්නේ දැන් සාමාන්‍යයෙන් මේ සිත් ඔක්කොම පවතින්නේ හදේ වස්තුවේ තියෙන හදේ වස්තු රූපය ඇසුරු කරගෙන. මේ චක්කු විඥානය පහළ වෙන්නේ චක්කු ප්‍රසාදය ඇසුරු කරගෙන. මොකද ඒක කෙලින්ම ඩයිරෙක්ට්ලි ඒ අරමුණ ගන්නවා. ඊළඟට නැවත හදේ වස්තු රූපය ඇසුරු කරගෙන සිතක් පහළ වෙනවා. ඒ සිතෙන් කරන්නේ ඒ චක්කු විඥාණයෙන් ගත්ත අරමුණම නැවත අරගන්නවා. ඒක රිපීට් කිරීමක් කෙරේ. ඒක හට වෙන්නේ හදේ වස්තුව ආපහු. උදාහරණයකට අපි ලිව්වොත් ඒ වස්තුව පැත්තෙන් ඒ ගැන ප්‍රශ්න තියෙයි ගොඩක් අයට හදේ වස්තුව ඇසුරු කරගෙන ඊට පස්සේ චක්කු ප්‍රසාදය ඇසුරු කරගෙන ආපහු හදේ වස්තුවට මේක shift වෙනවා. ඊට පස්සේ දිගටම හදේ වස්තුව ඇසුරු කරන් තමයි රූප පහළ වෙන්නේ. ඉතින් ඒ නැවත මේක repeatedly ගැනීමක් තමයි සම්තීර්ණ ඉතින් කරන්නේ. ඒකට හේතුව මොකක්ද? ඒක මොකද වෙන්නේ කියන එක අපි චිත්ත ප්‍රවත්තියේදී කතා කරන්නට ඕනේ. මට ඕන කරන්නේ දැන් මේ සිත් ටික පොඩ්ඩක් හඳුන්වා දීමක් විතරයි. ඊළඟට මේ ගත්ත අරමුණ නැවත මේක සම්පටිච්ඡනේ සමාවෙන් මේක සම්පටිච්ඡනය ඊට සම්තීරණ කියන සිතෙන් විමසීමක් කරනවා. ඒක නැවත විමසනවා. ඒ කියන්නේ අරමුණක් අපිට සංවේදී වුණාම
ඒ අරමුණ සම්බන්ධයෙන් එක පාට අවබෝධයක් එන්නේ නැහැ. ඒක ක්‍රමානුකූලව සිද්ධ වෙන සිදුවීමක්. ඒකෙන් මේ අනාත්ම භාවය, සිතේ පවතින චිත්ත නියාමය මේ වගේ ලොකු දර්ශන ගොඩක් මේ කතා කරන්නට පුළුවන්. මේක අපි ඒ දවස්වල අනාගතයේදී කතා කරනවා කොහොමද මේක තුලින් විදර්ශනා ඥානයට පව උපකාරයක් ලැබෙන්නේ කියලා. ඒ සම්තිරණ හිතෙන් කරන්නේ මොකද්ද? ඒ සම්පටිච්ඡන හිතෙන් මේ දැක්ක අරමුණ පිළිගත්තා. ඒක හරි ඒක පිළි අරගෙන ඒක නිරුද්ධ වෙනවා. ඊට සම්තිරණ හිතෙන් කරන්නේ ඒක විමසනවා. විමසනවා කියන්නේ ටිකක් ඒක ගැන ගැඹුරු තව ටිකක් වැඩිපුර අවධානය වැඩි වෙනවා හිතේ. ඊට පස්සේ සම්තිරණ හිතෙන් ඒක ගැන විමසීමක් වගේ කරනවා. ඒ විමසපු අරමුණ සම්බන්ධයෙන් යම් තීරණයකට එනවා වොත්තපන හිතෙන්. වොත්තපන කියලා හිතක්. වොත්තපන කියන හිත මතක තියාගන්න අපි දන්නවන්නේ මේ අහේතුක ක්‍රියාසිටවල තියෙනවා නේද? දෙවනි සිත උපේක්ඛා සහගත මනෝද්වාරාවජ්ජනේ කියලා. ඒ උපේක්ඛා සහගත මනෝද්වාරාවජ්ජන සිත තමයි මේ වොත්තපන ලෙස වැඩ කරන්නේ. මනෝද්වාරාවජ්ජන. මනෝද්වාරාවජ්ජන කිසි තමයි වොත්තපන සිත ලෙස වැඩ කරන්නේ. ඉතින් ඒ සිත තවත් මනෝද්වාරයට ආපු අරමුණක් සම්බන්ධව ඉස්සල කියන්නේ මනෝද්වාරයට කෙලින්ම අරමුණක් આવොත් වැඩ කරන්නේ සිත කියලා. ඒක තව තැනක ඊළඟ වීතියේදී අපිට පැහැදිලි වෙනවා ඒක කොතන දෙන්නේ කියලා. මේ වීතියෙත් මේ වොත්තපන කියන නමින් වොත්තපන කියන නමින් තමයි මේ සිත පහළ වෙන්නේ. මනෝද්වාරාජන හිතම වෙන නමකින් අපි හඳුන්වනවා. ඒකෙන් මේ ගත්ත අරමුණ සම්බන්ධයෙන් යම් තීරණයක් කියලා එකේ අදහස් කරන්නේ අපි ගමුකෝ අපි දැන් පෑන් දෙකක් මිලදී ගන්න යනකොට මේ පෑනද ගන්න කියලා අපි ටිකක් විමසලා බලලා යම් තීරණයකට එනවා. ඒ වගේ තීරණය කිරිල්ලක් නෙවෙයි මේ. මේක හුදු කොහොමද මේ පැමිණිච්ච අරමුණ කෙරෙහි ලෝභනීය අරමුණක් නම් ලෝභයට බරව, ද්වේෂනීය අරමුණක් නම් ද්වේෂයට බරව යම් ආවර්ජනයක් මෙතන සිද්ධ වෙන්නේ. ඒක විස්තර කරන්නට ඕනේ දීර්ඝව මොකද්ද මෙතන වෙන්නේ, මොකද්ද ඒකට పూర్වෙන් තිබිච්ච බලපෑම, අරමුණේ දායකත්වය කියලා එක වෙනම වෙලාවරන් කතා කරන්නට ඕනේ. කොහොමද මේක අපි වෙනස් කරගන්නේ කියන එක. ඉතින් දැනටම මතක තියාගන්න ඕනේ මේ මෙතන යම් තීරණයක් සිද්ධ වෙනවා. ඒ තීරණය හේතු කරගෙන ඊළඟට පහළ වෙනවා සිත් කිහිපයක්. අපිට අදාළ වෙන්නේ නැහැ මේ සිත් මෙතනදී ජවන සිත් කියලා ප්‍රබල සිත් ටිකක්. ඊට පස්සේ ඒ සිත් අමතරව තදාලම්මන කියලා සිත් වර්ග දෙකක් පහළ වෙලා නැවත භවාංග සිත් වලට වැටෙනවා. නැවත භවාංග කියන සිත් වලට වැටෙනවා. වැටෙනවා කියලා කියන්නේ නැවත භවාංග කියන සිත පහළ වෙනවා. අර පෙර භවයේ මරණාසන්න ගත්ත අරමුණ අරගෙන. ඉතින් මෙන්න මේ chart එකේ අපිට තියෙනවා මෙන්න මේ කියපු සිත් ටික. තමයි අපි මේ අහේතුක සිත් ලෙස කතා කරලා තියෙන්නේ. මේ ඇහැට ගැහිච්ච රූපයක් නිසා චක්කු විඥානය පහළ වුණා. එහෙම නැත්නම් මේ විඥාන ටික දැන් කනට නම් ගැටුනේ සෝත විඥානය, නාසයට නැති ගාන විඥානයක් ආදී පහළ වෙනවා. මේ තමයි සාමාන්‍ය සිත වැඩ කරන ක්‍රමය. මේකට අපි කියනවා චිත්ත වීති කියලා පසු කාලේ හඳුන්වලා තියෙනවා. සිත වැඩ කරන්නේ මෙන්න මේ ක්‍රමයට. මේක අපි සාමාන්‍යයෙන් ප ဋ ාණ ප්‍රකරණයේ දැක්වෙන සහ අපිට එන දුක මාතිකා සහ ධම්මසංගණී සහ ප ဋ ාණයේ දැක්වෙන ක්‍රමානුසාරයෙන් මේක තේරුම් ගන්නේ විභංග ප්‍රකරණයේත් යම් දායකත්වයක් තියෙනවා. ඒව ඔක්කොම එකතු කරලා තමයි මේ වගේ සිතේ පැවැත්මක් තමයි තියෙන්නේ කියලා ථේරවාද සම්ප්‍රදායේ නම් කරලා තියෙන්නේ. චිත්ත වීති කියන නම කවදාවත් අපිට ත්‍රිපිටකයේ දකින්න හම් වෙන්නේ නැහැ. නමුත් ඒකේ පදනම මේකේ දර්ශනය සම්පූර්ණයෙන් ප ဋ ාණය ධම්මසංගණී සහ විභංගයේ තියෙන ඇතැම් කොටස් වලින් අපිට තේරුම් ගන්නට පුළුවන්. විශේෂයෙන් අනන්තර සමානන්තර ආදී ප්‍රත්‍ය ඊට පස්සේ ධම්මසංගණී එන මාතිකාවල දැක්වෙන පද සහ විභංග ප්‍රකරණයේ විශේෂයෙන් ධාතු විභංගය ආදීෙහි දැක්වෙන සමහර තොරතුරු වලින් අපිට මේ කතාව ගොඩනග ගන්නට පුළුවන්. මොකද්ද මේ කියන්නේ? සිතට අරමුණක් ආවම සිත වැඩ කරන ක්‍රමය. දැන් උතර බලමු. දැන් අපි ඊට පස්සේ ඔන්න මේ පංචද්වාර මේ ద్వාර වලට මේ ඉන්ද්‍රිය වලටනේ. ඇසට, කනට, නාසයට, දිවට, ශරීරයට අරමුණු ගැටුනම ඇති වෙන චිත්ත ක්‍රමය, process එක, වීතිය. කෙලින්ම මනසට අරමුණක් ආවොත්, කෙලින්ම මනසට අරමුණක් ආපු වෙලාවට ඒ වෙලාවට මේ සිද්ධිය කෙටි වෙනවා.
මේ සිද්ධිය කෙටි වෙනවා. ඒකට අපිට දර්ශනයක් ලෙස කියන්න පුළුවන් හේතුව මොකක්ද කියලා. අපි ඒක පස්සේ කතා කරමු. ඒ වෙනුවට දැන් අරමුණක් ගැටෙනකොට අපි තු මේ වගේ තැනකට අරමුණ ගැටෙන්නේ. ගැටුණා කියලා මේ භවාංග සිත් වලින් අරමුණ තේරුම් ගන්නේ නැහැ. නමුත් භවාංග සිත් වලට යම් බාධාවක් වෙනවා. භවාංග සිත යම් පෙර අරමුණක් නේ වෙන අරමුණක් අරගෙන හිටියේ. ඒකට බාධාවක් වෙනවා. ඊට පස්සේ ඒක ඒ සිත ඒ අරමුණ අතහැරලා මේ වෙන අරමුණ වෙන සිතක් පහළ වෙනවා. මයන්න කියලා කියන්නේ මනෝද්වාරාවජන සිත. ඒ කියන්නේ අහේතුක සිත්වල දෙවෙනි සිත තියෙන. අහේතුක ක්‍රියා සිත්වල දෙවෙනි සිත. උපේක්ඛා සාගත මනෝද්වාරාවජනේ කියලා. මෙතන අපි ඒක වොත්තපන නමින් පහළ වුණානේ. වොත්තපන නමින්. ඒ සිතම මෙතන වෙන කෘත්‍යයක් කරමින් පහළ වෙනවා. ඒ තමයි දැන් මේ පංචද්වාරාවජන සිතෙන් කරේ වෙන අරමුණක් අරන් හිටපු චිත්ත පරම්පරාව අලුතෙන් ගැටිච්ච අරමුණ විතර යමු වුණානේ. ඒ වගේ මේ සිත් ටිකත් වෙන අරමුණක් අරගෙන හිටපු සිත් ටික අලුතෙන් ආපු අරමුණ දෙරෙහි යොමු වෙන එක තමයි මේ කරන්නේ. හැබැයි මෙතන දැන් පංචද්වාරාවජනෙන් කරේ යොමු කරපු එක වොත්තපණෙන් තමයි තීරණය ගත්තේ. තීරණය වුණේ. මේ මනෝද්වාරාවජනේදී මේ කෘත්‍ය දෙකේම එකතුවක් තමයි මෙතන සිද්ධ වෙන්නේ. අරමුණ දෙසට යොමු වෙමිනුත් තීරණයක් ගැනෙනවා. අරමුණ දෙසට යොමු වෙමින් තීරණයක් ගැනෙනවා. ඊට පස්සේ මොකද වෙන්නේ? තීරණය ගත්ත තීරණයට අනුකූලව අර සාමාන්‍ය අපි කියන ජවන කියන සිත් ටික පහළ වෙනවා. ඊට පස්සේ තදාලම්මන කියලා සිතක් පහළ වෙනවා. ඒක මම විස්තර කරන්න යන්නේ. ඊළඟට භවාංග සිත පහළ වෙනවා. මේකෙදි මේ මනෝද්වාරාවජන මේ කියන්නේ මේක තමයි ඇහි කනේ නාසයේ දිවේ ශරීරයේ රූපයක් ගැටුනම ඇති වෙන වීති ක්‍රමය. සිත වැඩ කරන්නේ මෙහෙම. කෙලිම මනසට අරමුණක් ආවොත් එහෙම සිත වැඩ කරන්නේ මෙන්න මේ ක්‍රමයට. මේකෙදි අපිට මේ මනෝද්වාරාවජන කියන සිත වැදගත් අපි අද පාඩම. ඒකට මෙන්න මේ කියන තැන්වල තමයි මේ සිත් සියල්ල වැඩ කරන්නේ. දැන් හොඳට බලන්න අපි ගත්ත දැන් අපි කෙටියෙන් හඳුනාගනිමු මේකෙන් අපිට තේරුම් ගන්න තියෙන කතාව මොකද්ද කියලා. ඉස්සලාම අපි නම් කළා ඉමු. දැන් අපි ගන්න උපේක්ඛා සාගත චක්කු විඥානය. කුසල විපාක අකුසල විපාක කුසල විපාක. ඒ තමයි මේ ඡයන්ෙන් දැක්වේ. ඒතර ඇහැට රූපයක් ගැටුනම ඒ යන වැඩසටහනේ පංචද්වාරාවජන සිතට පස්සේ පහළ වෙන චක්කු විඥානය. මේකෙන් චක්කු විඥානය පහළ. මේකෙන් තමයි රූපේ දකින්නේ. කාටනා සද්දයක් වෙන මේකෙන් සෝත විඥානය පහළ. ඒකෙන් තමයි සද්දය අහන්නේ. සද්දය ඇහෙනවා විතරයි ඒකට. ඒකෙන් තීරණය කරන්නේ කවර සද්දයක්ද මොකද්ද කතාවක්. නාසයට දැනෙච්ච ගඳයක් ගඳ සුවඳක් ආග්‍රහණය කරන්නේ දැනගන්නේ මේ විඥානය. රසට දැනුණු දිවට දැනුණු රසයක් ඒ කියන්නේ ඒ රසය දැනගන්නේ මේ විඥානයෙන්. කායට දැනුණු ස්පර්ශයක් දැනගන්නේ කාය විඥානය. ඒතර අපි දන්නවා චක්කු විඥාන, සෝත විඥාන, ගාන විඥාන, જીවහා විඥාන, කාය විඥාන. කුසල අකුසල විපාක, කුසල විපාක. ඒ ටික මෙතන පහළ වෙනවා. හැබැයි එකවර එක සිතයි. අකුසල විපාක යන අකුසල විපාකයක්, කුසල විපාක යන කුසල විපාකයක්. ඊළඟට අපිට හම් වෙනවා සම්පටිච්ඡන කියන සිතක් නම්බර 6 අකුසල විපාක සහ කුසල විපාකවල සම්පටිච්ඡන සිත උපේක්ඛා සහගත සම්පටිච්ඡන. ඒ තමයි දෙපස් විඥාණයට පස්සේ අපි යොදාගත්තේ වචනයක් දෙපස් විඥාණය කියලා මේ ටිකට නේද? පහේ දෙකක්නේ කුසල විපාක අකුසල විපාක කියලා. ඒකට පස්සේ පහළනවා සම්පටිච්ඡන කියන සිත. එකෙන් කරන්නේ අරමුණ පිළිගන්න එක. මේ කවර විඥානයකින් හරි අරමුණ දැනගත්තම ඒ අරමුණ පිළිගැනීමක් කියලා කියන්නේ නැවත ගැනීමක්. පිළිගැනීම කියලා කියන්නේ නැවත ගන්නවා. ඒ අරමුණම නැවත ගන්නවා. රීකොග්නිෂන් එකක් එතන වෙන්නේ. ඊළඟට අපිට එනවා නම්බර 7 සිත අකුසල විපාක නම්බර 7 උපේක්ඛා සාගත සම්තීරණය. කුසල විපාකවල එනවා 7 8 සෝමනස්ස සම්තීරණය උපේක්ඛා සම්තීරණය කියලා. මෙන්න මේ සිත තමයි ඔය සම්තීරණය කියලා කියන්නේ. එතකොට මේකෙන් පිළිගත්ත සිත තවත් ටිකක් විමසනවා ගැඹුරින්. ටිකක් විමසනවා. නැවත ඒ සිත, ඒ කියන්නේ මේ සිතෙන් නැවත මේ අරමුණ ගන්න එකයි වෙන්නේ. අරමුණ ගන්නකොට එතන ටිකක් වැඩිපුර අවධානයකින් අරමුණ ගැනෙනවා. වැඩි ඒකේ ඇතුළට கிඳා බහින බතියක් වෙනවා. මොකද හේතුව මේක ක්‍රමානුකූලව සිතේ අරමුණ ගන්න ගතිය, ශක්තිය ටික ටික වැඩි වෙනවා. මෙතන ලොකු දර්ශනයක් තියෙනවා. මේ කොහොමද මේ ඇත්තටම මේ අරමුණ ගැටිච්ච තැන ඉඳලා මේ මුළු process එක ගිහිල්ලා මේ හතරවෙනි ජවනි දක්වා ගිහිල්ලා ඒක පහළට බහින එක අනාත්මව සිද්ධ වෙන හේතුඵල සම්බන්ධයක් මෙතන තියෙන්නේ. ඉතින් අපි සාමාන්‍ය මේක නම් කිරීමක් කරනවා මේ සම්පටිච්ඡන සිතෙන් ගත්ත අරමුණම සම්තීර්ණ හිතෙන් නැවත ගන්නවා පොඩ්ඩක් ගැඹුරට ඒක ගන්න. ඒකට කියනවා විමසීමක් කියලා. මේක විමසීමක් කියලා කියනවා. ඔව් ඒ කියන්නේ අපි කියමුකෝ ඒක උදාහරණ ගන්න. ඒ කියන්නේ මේක ශනිකව සිද්ධ වෙන දෙයක්.
ඒකේ උදාහරණ ගන්න හරි අමාරුයි. අපි අර අම්බුපමාවත් වෙන එක අවසානයේ අපි විස්තර කරමු. අම්බුපමාව මේ වීතිය සම්බන්ධයෙන්. මම ඒකට එන්නම් අවසානයේදී. ඊට පස්සේ මේකේ පොඩි තීරණය කිරීමක් කරනවා මේ සිතෙන්. මොකක්ද මේ තීරණය කරන්නේ? ඒ ගත්ත අරමුණට ඇලෙනවද, ගැටෙනවද, ඒක සම්බන්ධයෙන් පහදිනවද කියලා හිතේ ඇති වෙන ගතියක්. ඒක අර විශ්ලේෂණය කරලා කරන එකක් නෙවෙයි. හිතේ ඇති වෙනවා මේකට ඇලෙන්නට සුදුසු බවක්, ගැටෙන්නට සුදුසු බවක් කියලා ගතියක්, තල්ලුවක්. ඒ සිතේ ඒක කරන්නේ මේ වොත්තපන සිතේ. මොකද මේ විමසීමට අනතුරුව තමයි මේක සිද්ධ වෙන්නේ. මේක බොහෝ දුරට මේ සිත තීරණය වෙන්නේ අපේ පෙර හුරු සමග. අපිට නිතරම ඇලිච්ච අරමුණක් නම් අපි දකින්නකොටම ඇලෙනවා. ගැටිච්ච අරමුණක් නම් අපේ සිතේ දකින්නකොටම ගැටීමට එනවා. ගැටීම එන්නේ මේ සිතේ නෙවෙයි. ගැටෙන පැත්තට හිත යොමු වෙන්නේ, තීරණය වෙන්නේ මේ සිතෙන්. ගැටීම ඇලීම සිද්ධ වෙන්නේ මෙන්න මේ කියන සිත් වලින්. ඊළඟට තදාලම්මන කියලා සිත් වර්ගයක් පහළලා මේක අවසන් වෙනවා. එතකොට අරමුණක් ගැටුනම දැන් ඒක සම්තිර්ණ හිතත් පැහැදිලි. වොත්තපන සිත කියලා කිව්වේ අහේතුක ක්‍රියාසිත වල තියෙන මනෝද්වාරාවර්ජන සිත. මනෝද්වාරාවර්ජන සිත. ඔව් හරි. අකුසල බොහොමද ඒක. අකුසල පැත්තට දැන් මේ ජවන ඊට පස්සේ පහළන සිත් වලින් තමයි කුසල අකුසල දෙක එන්නේ බොහෝ දුරට. කුසල අකුසල දෙක එන්නේ. අකුසල වෙන්නේ මේකෙන් ගන්න වැරදි තීරණය උඩ, කුසලයේ වෙන්නේ මේක ගන්න වැරදි තීරණය උඩ. හරිනේ? හැබැයි මේක මේ පංචද්වාරයේ වෙන සිදුවීමක්. ඒ පංචද්වාරයේ වෙන සිදුවීම නිසා මේක ලොකු අර හිතලා ගන්න තීරණයක් නෙවෙයි. දැන් සමහරලාට අපි මේ ක්‍රියාව කරම්දෝ නොකරම්දෝ කියලා අපි තීරණය කරනවානේ හොඳ හෝ නරක ක්‍රියාවක්. ඒක සිද්ධ වෙන්නේ සිත් ගානක ක්‍රියාවකින්. ඒක අපි අනිත් එක විස්තර කරන්නත් ඕනේ අර අපි කියවනේ vitality principle කියලා අර ඒකත්වයක් කරන් විස්තර කරන්න කිව්වේ. ධර්මවල නානත්වේ නැතු ඒකත්වයක් කරන් විස්තර කරන්න කිව්වේ. ඒ වගේ අර ගැඹුරු තීරණ ගන්න අවස්ථාවලදී අපිට ගොඩාක් ලොකු ක්‍රමයකට මේක විස්තර කරන්නට වෙනවා. process එකකින්, වීති ගොඩකින්. මෙතන මේ වෙන්නේ අර හුරුවට වගේ වෙන දේවල්. දැන් ඒකනේ අපිට එකපාරට මధుරයක් කෑව ගමන් අපිට සතුටක් නෙවෙයි එන්නේ. එකපාරට අපිට එන්නේ අමිහිරක්. සිතට නිකන් අප්‍රිය භාවයක්. ඇයි හේතුව? පොට්ටබ්බය ගැටුණා මధుරව විදිනකොට කාය විඥානයක් හටගත්තා. මොකද ඒක නිසා මොකද වෙන්නේ? මේකෙන් තීරණය වෙනවා මේක නිකන් අප්‍රසාදයක් ලෙස මේක ගන්නෙ. අප්‍රසාදයක් කියලා කියන්නේ ඒකට වැරදි ඒකට ගැටෙන පැත්තට ගන්න. ඊළඟට මේ ටික ද්වේෂ මූල සිත් ලෙස පහළ වෙනවා. ඉතින් ඒ නිසා එතකොට ඒක මෙහෙම වෙනවා. මේ මනෝද්වාරාවජන සිත ඊට පස්සේ ඒ සිතම නැවත සිතට කියන්නේ කෙලින්ම මනෝද්වාරයට අරමුණක් ආපු වෙලාවට ඒ පැත්තට යොමු වෙමින් මේ සිත අරමුණ දෙසට යොමු වෙමින් මේ සිත පහළ වෙනවා. ඊළඟට අපි තියෙනවා අහේතුක ක්‍රියාසිතවල අවසාන සිතක් සෝමනස්ස සහගත හසිතුප්පහදේ කියලා. ඒ තමයි රහතන් වහන්සේලා සිනහ පහළ කරන සිත. මම ඒක ගැන ලොකුවට විස්තර කරන්න යන්නේ නැහැ. දැන් එතකොට මේකෙන් අපි ආවොත් එහෙම මේ කතාවේදී මේ සිත් පහළ වෙන ක්‍රමයක්. එතකොට අරමුණු එහෙම ආවට පස්සේ පංචද්වාරයට සහ මනෝද්වාරයට, මනසට සහ පංචද්වාරයට ඒකේ මනෝද්වාරය, මනෝද්වාරා වර්ජනය මේවා හරි සියුම්ම භාවිතා කරන්න ඕනේ වචන. ඒක මම දැම්ම කියන්න ගියොත් තොරතුරු වැඩිවීමක් වෙන්නේ. ඒ වගේ පස්සේ පිළිවෙලට කෙනෙක් කතා කරගන්නවා. මගේ ප්‍රධානම අරමුණ මේ සිත් ටික පොඩ්ඩක් හඳුන්වා දීලා හුරු කිරවීම. එතකොට අපි ඒක අපි දැනගත්තා සිත් 18ක් තියෙනවා. ඒ සිත් 18 අපි මෙහෙම charts වලට ගත්තේ මොකද්ද මේ සිත් වලින් කෙරෙන්නේ කියලා පොඩි අදහසක් අපිට ලබා දීම විතරයි මේකේ බලාපොරොත්තු. එහෙම නැත්නම් මේ සිත් ගැන හැඳින්වීම මෙතනින් අවසන් වෙන්නේ නැහැ. ඒක විඥාන පාඩමේ අපි මේ එක එක සිතක් ගැන ඉතා දීර්ඝව හේතු යුක්ති සහිතව දර්ශනයක් ලෙස කතා කරනවා. ඒතර අපි බලාපොරොත්තු මේ සිත් 18 හඳුන්වා දීමක් පමණයි මෙතන අපි අතින් සිද්ධ වෙන්නේ. මේකෙදී අපි දැනගන්න ඕනේ තව කරුණක් තමයි දැන් ඇස සහ රූපය ගැටිච්ච වෙලාවේදී මෙන්න චක්කු විඥානය හට ගන්නවා. හැබැයි ඒක එකපාර හටගන්නේ නැහැ. සිතට ඒක සංවේදී වෙලා ආවර්ජනයක් ඇවිල්ලා තමයි චක්කු විඥානය හටගන්නේ. ඉතින් ඇයි මේකට චක්කු විඥානය කිව්වේ? චක්ෂුවේ රූපයක් ගැටිලා හටගත්ත සිත නිසා. බුදුරජාණන් වහන්සේ මහා තණ්හක්කය සූත්‍රයෙන් දේශනා කරා. ඊළඟට ඒක පිළි අරගෙන විමසලා තීරණය වෙලා අන්න කුසල අකුසලය පහළ වෙනවා. ඊට පස්සේ මනසට ආපු අරමුණකට නැවත අරමුණක් ආවම මේකෙන් ඒ දිශට යොමු වෙලා ඒකෙන් ගන්න තීරණය අනුව කුසල අකුසල භාවය සිද්ධ වෙනවා. අපි ඔන්න එක එක කටයුතු ඒක සම්බන්ධයෙන් සිද්ධ කරනවා. මේකෙන් එන තව වැදගත් කරුණක් මොකද්ද? මේකෙන් අපි තේරුම් ගන්න ඕන තවත් බේසික් ෆන්ඩමෙන්ටල් එකක් තියෙනවා. මොකද්ද ඒ? සිත කියලා කියන්නේ එක දෙයක් නෙවෙයි. සිත කියලා කියන්නේ එක දෙයක් නෙවෙයි. මේකෙන් තේරෙනවානේ මේ එක සිතක්. හිතක් පහළනවා නිරුද්ධ වෙනවා. තව සිතක් පහළනවා නිරුද්ධ වෙනවා.
මෙහෙම සිත ඉපදී නිරුද්ධ වෙනවා ඉපදෙනවා නිරුද්ධ වෙනවා. මේක තමයි සිතේ ස්වභාවය. මේක තමයි සිතේ ස්වභාවය. එතකොට ඔව් හරි. ඔව් ඒ කියන්නේ බොහොම හොඳ ප්‍රශ්නයක්. ඒ කියන්නේ අපි සාමාන්‍ය ව්‍යවහාරයේදී අපි කියනවානේ සිතකින් අපි ඉන්නවා කියලා අපිට සිතක් තියෙනවා කියලා. නමුත් අපේ ධර්මයේ හැටියට මෙතන තියෙන්නේ සිත් පරම්පරාවක්. සිත් සමූහයක්. මේ සම්බන්ධයෙන් ලොකු කතාවක් වුණා තුන්වෙනි ධර්ම සංගායනාවේදී. ඒක බලන්න පුළුවන් චිත්තට්ඨිති කථා කියලා මාතෘකාවක්. චිත්තට්ඨිති කථා කියලා මාතෘකාවක් තියෙනවා. කතාවස්තු ප්‍රකරණය. එතනදී අපි සාමාන්‍යයෙන් කියනවා අපේ ථේරවාදයේ තියෙනවා වාක්‍යයක්. ඒක අටුවාවේ එන්නේ නත්වේපි තේපි තිට්ඨන්ති ද්විහි චිත්තේහි සමෝහිතා. මොකද්ද මේ කියන්නේ? අරූප ලෝකේ ඉන්නා වූ සත්වයක් උනත් සිත් දෙකකින් වාසය කරන්න නැහැ කියලා කියනවා. නත්වේපි තේපි තිට්ඨන්ති ද්විහි චිත්තේහි සමෝහිතා. එකවර සිත් දෙකකින් වාසය කරන්නේ නැහැ. ඒකෙන් අදහස් කරන්නේ එකවර සිත් දෙකක් පහළ වෙන්නේ නැහැ. එකකට එක පෙර පසුවේ තමයි සිත් පහළ වෙන්නේ. සිත් දෙකක් එකපාර సంతානයක පහළ වෙන්නේ නැහැ. ඒක ථේරවාදයට පටහැනි. එතකොට සමහර නිකායක් මට මේ නිකාය මතක් වෙන්නේ නැහැ. නම මොකද්ද කියලා මේ මාතෘකාවට ගියාම අටුවාවේ දකින්න පුළුවන් මොකද්ද නිකාය කියලා. ඒ නිකායෙන් යෝජනා කරනවා මේ පාඩේ අරගෙන. එතකොට ඒකෙන් තව ගම්ම වෙන දෙයක් තමයි ඒක අටුවා වෙන පාඩයක්. නමුත් ඒක ඒ නිකායවල ප්‍රධාන ධර්ම සාධකයක් ලෙස අරගෙන තියෙනවා. පිළිගත්ත මතයක් තිබිලා තියෙනවා. ඒ අටුවා පාඩේ වුණා. ඒක හැටියට වුන් දේශනා කියනවා අදහසක් ගේනවා සිත් දෙකක් පහළ වෙන්නේ නැහැ කියන ඒ කියන්නේ එකකින් අදහස් කරන්නේ ථේරවාදයේදී එකවර සිත් දෙකක් පහළ වෙන්නේ නැහැ කියන එක. නමුත් ඔවුන් කියනවා සිත් දෙකක් තියෙන බෑ. එහෙනම් මුළු භවයේම එක සිතක්. මුළු අසඤ්ඤ සත්වයේම එක සිතක්. නේව සංඥා නා සංඥා ආයතනෙම එක සිතක්. මනුස්ස භවයේම එක සිතක්. එතකොට තමයි මොග්ගලීපුත්ති ස්වාමීන් වහන්සේ තර්කයේ එන්නේ ඔයා කියනවාද ඔබලා කියනවාද දවසක් සිත තියෙනවා. මාසයක් සිත තියෙනවා. කල්පයක් සිත තියෙනවා බ්‍රහ්ම ලෝකවල. එතකොට තමයි අර වර්ගයෙන් එහෙනම් දවසින් භාගයක් සිත හටගෙන දවසින් භාගයක් සිත නිරුද්ධ වෙනවාද කියලා තර්ක ගේන්නේ. ඒකනේ අර අපි කිව්වේ අර සිතේ උපාදක්ෂණයයි භංගක්ෂණයක් විතරක් තියෙනවා කියන එකට සාධකයක් ලෙස සමහර ආචාර්යවරු ඉදිරිපත් කරනවා කියන්නේ. අටුවාවේ කියනවා ඒ තිතික්ෂණය අතහැරලා කතා කරේ කියලා. නමුත් ඒකේ පැහැදිලිම එකක් තමයි ඇයි ඒ තර්කයේ ගෙනාවි කියන එක තව ඒ කියන්නේ එහෙම උපමාවක් ගත්තේ කියන එක සැලකිය යුතු කරුණක්. ඒක නොසලකා හැරිය යුතු කරුණක් නෙවෙයි. ඉතින් ඒ කතාව වෙනම දෙයක්. නමුත් ඒකෙදී ඔවුන් කියපු දාදේ තමයි මේ ඔක්කොම එක සිතක් කියලා. ඇත්තටම ගත්තොත් අපිටත් තියෙන්නේ එහෙම හැඟීමක්. අපිටත් තියෙන්නේ උදේ පටන් හවස් වෙලා රෑ වෙනකම්ම එක සිතකින් අපි වැඩ කරා වගේ හැඟීමක්. මුළු ජීවිත කාලෙම එකම සිතකින් වැඩ කරා වගේ හැඟීමක්. ඒ නිසා සිත කියලා කියන්නේ අපිට තියෙනවා විපල්ලාස හතරක්. අනිත්‍ය දේ නිට්ටය ලෙස ගැනීම, අසුබ දේ සුබ ලෙස ගැනීම, අනාත්ම දේ ආත්ම ලෙස ගැනීම, සැප දේ දුක් දේ සැප ලෙස ගැනීම. ඒක තමයි විපල්ලාස කියලා. විපල්ලාස වල සාමාන්‍යයෙන් අසුබ දේ සුබ ලෙස ගන්නකොට අපේ අරමුණ වෙන්නේ රූපය. අපි අසුබ වෙච්ච රූපේ සුබ ලෙස දකිනවා. ඊට පස්සේ දුක් දේ සුඛ ලෙස දකින්නකොට තියෙන ප්‍රධානම අරමුණ තමයි ප්‍රධානම හැමතිස්ස නෙවෙයි ප්‍රධානම අරමුණ තමයි වේදනාව. වේදනාව තමයි අපි සැබවින්ම සැපක් ලෙස දකින්නේ. ඊළඟට අනාත්මය ආත්ම ලෙස දකින්නට. අනාත්මය ආත්ම ලෙස දකින්න එකේ ප්‍රධානම අරමුණ තමයි සංඥාව. උගත්කම. උගත්කමනේ ලකුවටම මාන්නයට හේතු වෙන එකක් නේ කරුණ. ලෝකේ හරියට සම්මතයිනේ උගත් කෙනාට දෙන සැලකිල්ල සමහරවිට රජෙක්ටවත් දෙන්නේ නැතුව රජෙක්ට ගරු කරනවා වෙන්න පුළුවන් ධනයට බලයට. නමුත් අපි අවංකවම ගරු කරන කෙනා තමයි උගතා කියන කෙනා. අපේ සැබවින්ම ගරු කිරීමෙන් ඉන්නේ උගතට. අපේ ධර්මයේ හැටියට උගත්කමට වඩා සිල්වත්කම, ගුණවත්කම වැඩි පැති කතා කරනවා. නමුත් ලෝකයේ සාමාන්‍යයෙන් සම්මතයේ අපේ ශාසනය වුණත් උගතට ලොකු තැනක් තියෙනවා. ඒ නිසා සංඥාව කියන එක සංඥා නානත්වය. එතකොට කෙනෙක්ට අහන්න පුළුවන් එදා අපි කතා කරානේ උගත්කමින් ප්‍රඥාව වැඩෙනවා. ඒක සංඥාවට වඩා වෙනස් කියලා. මෙතන අදහස් කරන්නේ ප්‍රඥාව වැඩෙනවා උගත්කමින්. හැබැයි සංඥාවත් එතන වර්ධනය වෙනවා. සංඥා ඒක බෞද්ධ කෙනෙක්ටත් වෙන දෙයක්. ධර්මයේ ඉගෙන ගන්නකොටත් වෙන දෙයක්. සංඥාව වැඩෙනවා කියලා කියන්නේ කරුණ වල සියුම්ම වෙනස තේරෙන්න පටන් ගන්නවා. අපිට සාමාන්‍යයෙන් දැන් වාහනයක් ගැන ගැඹුරට දන්නේ නැති කෙනාට
වාහනේ තියෙන හැම බොඩි පාර්ට් එකක්ම එකයි. කම්පියුටර් එක සර්කිට් එකක් ගත්තාම මේකේ වෙනසක් තේරෙන්නේ නැහැ ලොකුවට. ඔක්කොම නිකන් යකඩ කෑලි ගොඩක් වගේ අපිට පේන්නේ. මොකද අපේ ඒ සම්බන්ධයෙන් සංඥාව සියුම් නැහැ. නමුත් ඒක එක්ස්පර්ට් කෙනෙක්ට නෑ මේ කෑල්ලෙන් මේක කරන්නේ මේ කොටසින් මේක කරන්නේ මේකෙන් මේ දෙකම කරන්න පුළුවන් කියලා ඒකේ නානත්වයේ පේන්න පටන් ගන්නවා. ඒ තමයි සංඥාව දියුණු වෙච්ච බව. ඒතර ධර්මයට පැත්තට ආවමත් ධර්ම කරුණු වොත්තපනේ මේ කෘත්‍ය කරනවා සම්තිරණේ මේ කෘත්‍ය කරනවා මේ තැනදී වෙන කෘත්‍යයක් කරනවා මෙතන මේ විදිහට බැලුවම වෙනස් විදිහට පේනවා කියලා අපිට සියුම්ම පේන්න පටන් ගන්න සංඥාව දියුණු වෙනකොට ඒ සංඥාවේ දායකත්වයක් තියෙනවා. ඒ නිසා සංඥාව කියන එක ආත්ම දෘෂ්ටියට ගොඩක්ම ළඟයි. අපි මාන්නය ඇති කරගන්න, දෘෂ්ටිය ඇති කරගන්න, ඒ දෘෂ්ටි කියන්නේ අපේ ආත්ම ගතිය වර්ධනය කරගන්න තියෙන ලොකුම සාධනය. හැබැයි අනිත්‍ය දේ නිට්ටය විපල්ලාසයේදී හොඳම ආහාරය අරමුණ තමයි සිත. අපි දන්නවා අපේ රූපේ කාලයක් තිස්සේ වෙනස් වෙනවා කියන එක අපිට ප්‍රකටයි. ඒක ඕන කෙනෙක්ට තේරෙනවා. වේදනාව වෙනස් වෙනවා කියන එක ප්‍රකටයි. මොකද හේතුව අපි දකිනවා අපි සමහරවිට සතුටින් ඉන්නවා සමහරවිට දුකෙන් ඉන්නවා ඒක ප්‍රකටයි. ඊට පස්සේ සංඥාව වෙනස් වෙනවා ඒක ප්‍රකටයි. අපිට මතක නැහැ අපි කියනවානේ අපිට ඉස්සර නම් මතකයි දැන් නම් මතක නැහැ. ඒ දවස්වල මගේ මතකයේ හොඳයි සංඥාව හොඳයි කියලා කියනවා. ඒතකොට සංඥාවේ උඩ වැඩ යන එක පේනවා අපිට. ඊට පස්සේ සමහර හැඟීම් ශ්‍රද්ධාදී ගුණධර්ම මට රාගයේ තියෙනවා සමහර දවස්වල රාගේ නැහැ. අද ශ්‍රද්ධාව හොඳයි සමහර දවස් ශ්‍රද්ධාව මදි. වීරිය හොඳයි වීරිය මදි. ඒකේ අනිත්‍යතාවයත් පේනවා අපිට. හැබැයි සිත කියන එක බලන්න. අපි දන්නවා අපිට කාලයක ශ්‍රද්ධාව තිබුණා කාලයක ශ්‍රද්ධාව අඩුයි. කාලයක ප්‍රඥාව හොඳයි කාලයක ප්‍රඥාව අඩුයි. කාලයක මගේ රූපේ ලස්සනයි දැන් රූපේ පිරිහිලා. නමුත් අපිට හිතිලා තියෙනවද කාලයක මම හිත නැතුව හිටියා දැන් හිත තැතිනවා මගේ හිත බිඳුනා හිත බිඳිලා අලුත් හිතක් හටගත්තා. එහෙම හැඟීමක් අපිට එන්නේ නැහැ. අපිට එන්නේ මුළු ජීවිත කාලෙම එකම හිතකින් සියලු වැඩ කරා වගේ හැඟීමක්. විපස්සනා වඩපු කෙනෙක්ට විතරයි ඒ සිත ඇති වෙනවා නැති වෙනවා වෙනස් වෙනවා කියන එක තේරෙන්නේ. ඒ නිසා අනිත්‍ය අරමුණු නිට්ටය ලෙස සලකන අදහසේ හොඳම ආහාරය තමයි සිත. ඒ නිසා අර එක නිකායක් කිව්වා මේ සිත මුළු ජීවිත කාලෙම පවතිනවා. එක විදිහට. තේරවාදීන්ගේ අදහස නැහැ. එතන කිව්වේ එකවර සිත් දෙකක් පහළ වෙන්නේ නැති එක විතරයි. එකවර සිත් දෙකක් පහළ වෙන්නේ නැති එක විතරයි මේ එකපසු පෙරපසු ඒකට ඒ සිතට පස්සේ අලුත් සිත් පහළ වෙනවා. මේක දිගින් දිගට සිද්ධ වෙගෙන යන දෙයක්. දිගින් දිගටම සිද්ධ වෙගෙන යන දෙයක්. ඒකදී ඒ කට්ටිය අනිත් නිකායෙන් ගේන තර්කයක් තියෙනවා. ඒ වෙලාවේ අහනවා මේ සිත් නානා පහළ වෙනවා නම් නානා සිත් පහළ වෙනවා නම් මේ එහෙමනම් මේ ඒ හැම වෙලාවෙම සත්වයා මෙරි උපදිනවද කියලා ප්‍රශ්නයක් අහනවා. ඒක ඒ නිකායෙන් ප්‍රතිතරකයක් ගේනවා. එහෙම වෙනවා නම් මිනිස්සයා මෙරි නැවත උපදිනවද කියලා. මේකෙදි ඒකෙදි ථේරවාදීන් දෙනවා ලස්සන උත්තරයක් ප්‍රතිතරකයක් ගේනවා. එහෙමනම් දැන් කවුරු හරි කියනවා නම් දැන් ඒ කට්ටිය කියන තර්කකමයි ථේරවාදීන් කියනවානේ පෙර එකිනෙකට පසු සිත් උපදිනවා කියලා. එහෙමනම් මේ උපදින වාරයක් ගානේ සත්වයා මෙරි උපදිනවද කියලා. අපි කියනවා සනිකව නාම රූපය බින්දනවා අලුතෙන් හට ගන්නවා කියලා. නමුත් පුද්ගලයා මැරෙන්නේ නැහැනේ. පුද්ගලයා කියන කෙනා පුද්ගලයා කියලා අදහස් කරාගත්තේ අපි භවයක්නේ ප්‍රතිසන්දීනා චුතිය දක්වා එක භවයක් ලෙසනේ ගන්නෙ. එතකොට ඒ භවයේ ප්‍රතිසන්දියක් ඒ භවයේ මරණයක් කියන එක ගන්නවා. මේ අතරමැද තියෙන ෂණික මරණය කියන එක අර කියපු අපි කියන මරණයට සමාන නැහැ. ඉතින් කවුරු හරි කියනවා නම් නානාසිත පහළ වෙනවා කියලා ඔවුන් අහන ප්‍රශ්නේ තමයි එහෙමනම් මේකේ සත්වයා හැමතිස්සෙම මෙරි උපදිනවද කියලා. ඒතර කියනවා එහෙම එකක් නෙවෙයි මේක භවයකින් පිරිසිදුගත්ත දෙයක්. ඊළඟට ඔවුන්ට කියන ප්‍රතිතරකය තමයි ථේරවාදීන් කියනවා නම් එකම සිතක් තියෙන්නේ කියලා. එකම සිතකින් ඉපදිලා ඒ සිතින්ම මිය යනවද? ඒ සිතින්ම ඉපදිලා ඒ සිතින්ම මිය යනවද? මොකද අපි තියෙනවා ප්‍රතිසන්දිහිත චුතිසිත කියලා අපේ බෙදීම් තියෙනවා. එතකොට එකම සිතකින් ඉපදිලා එකම සිතකින් මිය යනවා කියන එකත් ථේරවාදීන්ගේ හැටියට ධර්ම විරෝධී කතාවක්. ඉතින් ඒක කොතෙක් දුරට පිළිගත්තද නැද්ද? ඒ තර්කයේ කොතෙක් දුරට සාධනය වුණාද නැද්ද කියන එක වෙනම කතාවක්. නමුත් ථේරවාදීන්ගේ අදහස තමයි, ඒ කියන්නේ ඔවුන් ඒක පිළිගත්තද නැද්ද කියන එක වෙනම කතාවක්. ථේරවාදීන්ගේ අදහස මේ සිත කියන එක ඇති වෙනව නැති වෙනව පරම්පරා වශයෙන් පවතිනවා. එතකොට එහෙමනම් අපි ඇහෙන් අරමුණක් ගන්නකොට පවා ඒ කුඩා අවස්ථාවේදී
චිත්ත පරම්පරාව ඇති වෙවි නැති වෙවි තමයි යන්නේ. මම අවසන් කරන්නට ටිකක් වැදගත් සාමාන්‍යයෙන් ප්‍රසිද්ධ ධර්ම පාඨයක් කරගන්නම්. ඒ ධර්ම පාඨය තුලින් මේක මේ සිත් දැනගැනීමේ වැදගත්කම පොඩ්ඩක් මතු කරන්න. අපි දන්නවා සාමාන්‍යයෙන් තියෙන පාඨයක් හොඳ ප්‍රසිද්ධ පාඨයක් චක්කුංච පටිච්ච රූපේච uppajjati චක්කු විඥාන. ඊට පස්සේ එකක් තමයි තින්නං සංගති පස්සෝ. තින්නං සංගති පස්සෝ. දැන් මේ වීතියට අපි දැත්තොත් මොකද්ද මේ කියලා තියෙන්නේ? චක්කුංච පටිච්ච රූපේච uppajjati චක්කු විඥානං. ඇස සහ රූපය හේතු කරගෙන එකිනෙකාගේ ඝට්ටනේ හේතු කරගෙන චක්කු විඥානං uppajjati චක්කු විඥානය උපදිනවා. තින්නං සංගති පස්සෝ. ඒ තුන් දෙනාගේ එකතුව ස්පර්ශයයි. මේක තමයි සාමාන්‍යයෙන් අපි පරිවර්තනය කරන ක්‍රමය. මෙතනදී බලන්න දැන් ඇසෙහි රූපයක් ගැටුණා. ඒ නිසා මොකද වුනේ? වෙන පැත්තක වෙන දෙයක් අරමුණු කරමින් තිබෙච්ච චිත්තසංතානය මේ සිතෙන් ඒ අරමුණ දෙසට යොමු වුණා. ඊට පස්සේ පහළ වෙන සිතෙන් චක්කු විඥාණයෙන් ඒ අරමුණ දැනගත්තා. ඊට පස්සේ ඒක පිළි අරගෙන විමසලා ඒ ගැන තීරණයකට ඇවිල්ලා ඇලීම් ගැටීම් ආදියටපත් වුණා. එතකොට මේක මේ වාක්‍ය මේ තරම් දිගට යන එකක් නෙවෙයි. මේක මෙතනින් අවසන් වෙනවා. මේ චක්කු විඥාන කියන තැන තමයි චක්කු විඥානේ හට ගැනීම. uppajjati චක්කු විඥානන්නේ. චක්කු විඥානේ හට ගැනීම ගැනයි මේ කියන්නේ. එතකොට චක්කුංච කියලා කිව්වම ඇස. රූපේච කියලා කිව්වම රූපය. පටිච්ච කියලා කිව්වම මෙතන තියෙනවා චකාරයක්. චක්කුංච කියලා. චක්කුංච. එතකොට ථේරවාදීන්ගේ න්‍යායක් තමයි ඒක විභංග අට කතාවේ හම්බ වෙනවා. ථේරවාදයේ හිටපු මහතෙරුන් වහන්සේලා දිනමගේ සාකච්ඡාවේදී තව වැඩිහිටි ස්වාමීන් වහන්සේ කෙනෙක් අනිත් ස්වාමීන් වහන්සේගේ අතින් අරගෙන කියනවා "ඇවත්නි පටිච්ච කියන තැන આવොත් පටිච්ච කියන වචනේ සමග එනකොට මේ මනස ඒ කියන්නේ ආවර්ජනාව කියලා කිව්වොත් ආවර්ජනා දෙකක් තියෙනවානේ පංචද්වාර ආවර්ජනේ මනෝද්වාර ආවර්ජනේ. එතකොට මේ ආවර්ජනාව අපි මේ ద్వාරයට ලං කරලයි ගන්නට ඕනේ. ඒ කියන්නේ චක්කුංච කියනකොට ඇස සහ රූපයේ ගැටීම නිසා ඇතිවෙච්ච ආවර්ජනාව කියන දෙකම මෙතන ඇතුළත් වෙනවා. චක්කුංච කියලා කියනකොට මේ ඇස සහ ආවර්ජනාව කියන දෙකම ඇතුළත් වෙනවා. ඒ කියන්නේ චක්කු කියන පදෙන් ඇත්තටම කියනෝනේ එහෙමයි චක්කුංච කියනට වඩා මේ චකාරයෙන් කරලා තියෙන චක්කු කියන පදේ කියනකොට ඇස විතරක් නෙවෙයි ඒ නිසා හටගන්න ආවර්ජනාවත් ඇතුළත්ව තමයි ඒක අරගෙන තියෙන. ඒක තමයි ථේරවාදයේ ගන්න ණය ක්‍රමය. ඔව් පංච ආවර්ජන සිත සහිතවයි මේක ගන්න. ආවර්ජන සිත සහිතවයි ගන්න. මනෝ කියන මනංච පටිච්ච කියන කොටත් ඒ විදිහට මනංච පටිච්ච කියනකොට සාවර්ජන භවංගය කියලා කියන්නේ. ආවර්ජනාව සහිත භවංගය කියලා කියන්නේ. ඊට පස්සේ රූපය කියලා කිව්වම රූපේ. uppajjati චක්කු විඤ්ඤාණය. මේ නිසා චක්කු විඤ්ඤාණය හට ගන්නවා. ඊළඟට තින්නං සංගති පස්සෝ කියලා කියනකොට මේ තුනේ එකතුව. මොකද්ද මේ තුන? චක්ෂුව ඇස, රූපය සහ චක්කු විඤ්ඤාණය. මේ වාක්‍යය අපි සාමාන්‍ය ක්‍රමයට පරිවර්තනය කරාම අපිට එන්නේ තුනේ එකතුව ස්පර්ශයයි කියලා. තුනේ එකතුව කියලා කිව්වම චක්කු විඤ්ඤාණය, චක්කු ප්‍රසාදය, රූපාරම්මණය. ඒ නිසා චක්කු විඤ්ඤාණය හටගත්තා. උදාහරණයක්. චක්කු විඤ්ඤාණය, මේක චක්කු ප්‍රසාදය, මේක රූපාරම්මණය. රූපය. මේ තුනේ එකතුව කිව්වම දැන් අපි ධර්ම ක්‍රමයේ ගත්තම තුනේ එකතුව. දැන් හිතන්න තුනේ එකතුව අපි එදා කතා කරා. රූප කලාප එකතු වීම නිසා අපි හිතමු රූප ටිකක් එකතු වීම නිසා කලාපයක් හැදුනා නෙවෙයි. ඒ රූප කලාව පවතින ආකාරයට කියපු නමක් තමයි කලාපය කියලා කියන්නේ. සතර මහා ධාතු අවකාශයේ තියෙන ක්‍රමයට මේසේ හැදුනා නෙවෙයි. අවකාශයේ තියෙන ක්‍රමයට දීපු නමක් තමයි මේසේ කියලා කියන්නේ. එතකොට තේරවාද පරමාර්ථ ක්‍රමයේ හැටියට ධර්මවල එකතුව එක ධර්මයක් නෙවෙයි. දැන් උදාහරණයකට ඇඟිලි පහ නවාගත්තම පෙන්නන මුට්ටිය කියන එක මිට කියන එක පේනවනේ. ඇඟිලි පහේ නැමීම නිසා මිටක් හැදුනා නෙවෙයි. ඇඟිලි පහ නැමිලා තියෙන ආකාරයට මිටක් කියලා කිව්වා විතරයි. එතකොට මේ තුනේ එකතුව චක්කු ප්‍රසාදය, චක්කු විඤ්ඤාණය, රූපයයි ස්පර්ශය කියන එක අපි ගන්නකොට මේ ක්‍රමයට ගත්තම ස්පර්ශය කියලා වෙනම ධර්මයක් අපිට හම් වෙන්නේ නැහැ.
මොකද හේතුව ස්පර්ශය කියලා වෙනම ධර්මයක් හම්බ වෙන්නේ නැහැ. චක්කු ප්‍රසාදේ, චක්කු විඥානය, රූපාරම්මේ එකතුව ස්පර්ශයද කියලා කෙනෙක්ට හිතෙන්නට පුළුවන්. නමුත් දේශනාවල තියෙනවා බොහෝ සෙයින් පැහැදිලිවම දේශනාවල තියෙනවා ස්පර්ශය කියන එක පස්සෝ අහුත්වා සම්භෝති හුත්වා පටිවෙන්ති. ස්පර්ශය කියන ධර්මය පෙර නොතිබී හටගෙන සම්පූර්ණයෙන් ඉතිරි නැතිව නිරුද්ධ වෙනවා. අහුත්වා සම්භෝති හුත්වා පටිවේති. යම් ධර්මයක් හටගන්න අපි එදා කතා කරා. යම් ධර්මයක් හටගන්නවා නම් එය එයින්ම කියවෙනවා එය විද්‍යමාන ධර්මයක්. යම් ධර්මයක් හටගන්නවා. අපි කියන්නේ ජාතං රූපං ස්වභාවේන ශුන්‍යං කියන පාඩේ අපි කතා කරන්නේ. යම් ධර්මයක් හටගන්නවා කියන එකේම අදහස තමයි තේරවාදීන්ගේ ඒක පවතින ධර්මයක්. දැන් මාධ්‍යමික දර්ශනයේ සමහර තෙරුන් වහන්සේලා ඉන්නවා යමක් හටගන්නට බෑ කියන එක ක්‍රම හතරකට තර්ක කරමින් කතා කරන අය ධර්මයකට හට ගැනීමක් විය නොහැකි කියන එක. ඒ වෙනම තර්කන ක්‍රමයකින් වුන් කතා කරනවා. නමුත් තේරවාදීන්ගේ හැටියට යමක් හටගන්නවා නම් ඒක පවතින ධර්මයක්. ස්පර්ශය කියන එක උදාහරණයකට බලන්න සාරිපුත්ත ස්වාමීන්ගේ විපස්සනාව කියවම අනුපද සූත්‍රයේ බලන්න ස්පර්ශය නොතිබී හටගෙන සම්පූර්ණ නිරුද්ධ වෙනවා. පස්සෝ අහුත්වා සම්භෝති හුත්වා පටිවේති. ඉතින් එතකොට ස්පර්ශය කියලා කියන්නේ ධර්මයක්. දැන් මේ තුනේ එකතුව ස්පර්ශය කියලා ගත්තොත් මේ තුනේ එකතුව ස්පර්ශය කියලා ගත්තොත් කවුරු හරි මේ ප්‍රශ්නේ අහලා තිබුණා අර අභිධර්ම සම්භාෂණ ගෲප් එකේ. මේ ස්පර්ශය ඒකටත් උත්තරයක් ලෙස තමයි මම කියන්නේ. ඒ තුනේ එකතුව ස්පර්ශය ලෙස ගත්තොත් ස්පර්ශය කියලා වෙනම ධර්මයක් නැහැ. නමුත් සූත්‍ර දේශනාවල පැහැදිලිවම අභිධර්ම දේශනාවල පැහැදිලිවම ස්පර්ශය කියලා වෙනම ධර්මයක් දක්වලා තියෙනවා. ස්පර්ශය කියන එක ධර්මයක්. එහෙනම් මොකද්ද මේ තින්නම් සංගති පස්සෝ කියලා කියන්නේ? පරමාර්ථ ධර්මයක් ඇහිඳ ගන්නකොට තේරුම් ගන්නකොට අපි ක්‍රම 3කට පරමාර්ථ ධර්මයේ තේරුම් ගන්නවා. ඇත්තටම ක්‍රම 4කට. එයාගේ ස්වභාව ලක්ෂණෙන් තේරුම් ගන්නවා. ඒකනේ අපි කිව්වේ හැම ධර්මයකටම ස්වභාව ලක්ෂණයක් තියෙනවා කියලා අපි කතා කරේ. එයාට අවශ්‍ය කෘත්‍යයෙන් තේරුම් ගන්නවා. ඒක කියනවා රසය කියලා. කෘත්‍ය රසය. ස්වභාවය නිසා කෘත්‍ය නිසා. ඊළඟ එක තමයි පච්චුපට්ඨානේ වැටහෙන ආකාරයෙන් සමහර ධර්මිය තේරුම් ගන්නවා. වැටහෙන ආකාරය. එතකොට ස්පර්ශය කියන එක වෙනම ලක්ෂණයක් තියෙන වෙනම කෘත්‍යයක් තියෙන ධර්මයක්. නමුත් අපිට යෝගියාට ඒක වැටහෙන්නේ කොහොමද? ස්පර්ශයේ ලක්ෂණය කෘත්‍ය තේරුම් ගන්නවට වඩා ඒක වැටහෙන ක්‍රමයයි ප්‍රකට. ඒ තමයි චක්කු විඥානේ. දැන් මේක හටගන්න ඇස සහ රූපයේ ගැටෙනකොට චක්කු විඥානේ හටගන්නකොට ඒ චක්කු විඥානේ සමග හටගන්න වෙනත් චෛතසික ධර්මයක් තමයි ස්පර්ශය කියලා කියන්නේ. ඒක පෙරපසු නොවි හටගන්නවා. ඒ සාරිපුත්‍ර ස්වාමීන් වහන්සේ මනසිකාර කරනවානේ. ඒ ධානය හිත හටගන්නකොට ධානය හිතේ තියෙන ස්පර්ශයත් හටගෙන නිරුද්ධ වෙනවා. ඒ නිසා ඒක පෙරපසු නොවි යත් එක්ක හටගෙන නිරුද්ධ වෙන ධර්මයක්. ඒ නිසා මේ තින්නම් සංගති පස්සෝ කියලා කියන්නේ තුනේ එකතුව නිසා හටගන්න ප්‍රඥප්තියක්වත් නෙවෙයි තේරවාදීන්ගේ හැටියට වෙනම ධර්මයක්. ඒ චක්කු විඥානයේ සමග හටගන්න වෙනම ධර්මයක්. ඒ ධර්මය හටගෙන නිරුද්ධ වෙනවා. නමුත් ඒක පච්චුපට්ඨානේ වැටහෙන්නේ එහි ලක්ෂණයට වඩා වැටහෙන ක්‍රමය තමයි මේ ධර්ම තුනෙහි එකතුව. ඒ නිසායි සමහර තැන්වලදී බුදුරජාණන් වහන්සේ ලක්ෂණයෙන් ධර්මය හඳුන්වලා තියෙනවා. සමහර තැන්වල කෘත්‍යයෙන් හඳුන්වලා තියෙනවා. සමහර තැන්වල පච්චුපට්ඨානෙන් හඳුන්වලා තියෙනවා. ඒ නිසා තේරවාදීන්ගේ නිර්වචනය තින්නම් සංගති පස්සෝ කියන්නේ මේ තුනේ එකතුව නෙවෙයි. මේ තුනේ එකතුව ලෙස වැටහෙන ප්‍රකට වෙන ස්පර්ශය කියලා වෙනම චෛතසික ධර්මයක්. ඒකත් මම විස්තර කරන්නට උනේ මේ චක්කු විඥාන ආදී සිත් පහළ වෙන process එකෙන් මේකට සම්බන්ධ නිසා මේ ප්‍රශ්නෙත් අහලා තිබුණා අභිධර්ම සංഭാෂණ WhatsApp group එකේ. මම හිතනවා ඒකටත් පිළිතුරක් ලැබෙන්නට ඇති තේරවාද පැතිකඩෙන්. මේ ටික තමයි කතා කරන්නට තියෙන්නේ. ඉතින් මේකෙදි මේ සිත් 18 අපි ගත්තොත් අකුසල සිත් 7ක් තියෙනවා. අකුසල විපාක සිත් 7ක් තියෙනවා. කුසල විපාක සිත් 8ක් තියෙනවා. අහේතුක ක්‍රියා සිත් 3ක් තියෙනවා. එයින් බලන්න උපේක්ඛා සාගත සිත් 14ක් ඇති. උපේක්ඛා සාගත සිත් මොකද 18න් දුක්ඛ සාගත කාය විඥාණය, සුඛ සාගත කාය විඥාණය, ඊට පස්සේ සෝමනස්ස සම්තීර්ණේ, සෝමනස්ස හසිතුප්පාදේ කියන හතර අතහැරියාම ඉතිරි ඔක්කොම උපේක්ඛා සාගතයි. ඊට පස්සේ සෝමනස්ස සාගත සිත් දෙකක් තියෙනවා. ඒ තමයි සම්තීර්ණේ සහ හසිතුප්පාදය. සුඛ සාගත සිත් එකයි, දුක්ඛ සාගත සිත් එකයි. අවසාන වශයෙන් අනිවාර්යයෙන්ම කිය යුතු අංගයක් තමයි මේ ගැටෙන අරමුණ. මනෝද්වාරය ගැන අමතක කරන්න. මනෝද්වාරයට අදාළ වෙන්නේ නැහැ මේක. පංචද්වාරයේ ගැටෙන අරමුණ ඉෂ්ටද අනිෂ්ටද කියන එක උඩ තමයි මේ පහළ වෙන චක්කු විඥාන ආදිය කුසල විපාකද අකුසල විපාකද කියලා තීරණය වෙන්නේ.
ඒක හොඳට මතක තියාගන්න ඕනේ. ඒ කියන්නේ ඉෂ්ඨාරම්මණයන් නම් ගැටුනේ මේ සිත් සියල්ලම කුසල විපාකයි. අනිෂ්ඨ ආරම්මණයන් නම් මේ සිත් ටික අකුසල විපාක. ඇත්තටම පංචද්වාරාවජනය වොත්තපණය ක්‍රියාසිත දෙකක් චක්කු විඥාන සම්පටිච්ඡන සම්තිරණ සහ දෙපස් විඥාන කියන ඒවා ඔක්කොම කුසල විපාක හෝ අකුසල විපාක. ඉෂ්ඨ ආරම්මණයක් නම් ගැටුනේ එක කුසල විපාකයක්. අනිෂ්ඨ ආරම්මණයක් නම් ගැටුනේ ඒ සියල්ලම අකුසල විපාක වෙනවා. ඒ කියන්නේ චක්කු විඥානයේ කුසල විපාක වෙලා සම්පටිච්ඡනේ අකුසල විපාක වෙන්න බෑ. ඒක සියල්ලම එකම ගණේටමයි එක වීතියක වැඩ කරන්නේ. මම හිතනවා කාල වේලාව අපි අවසానයි. ප්‍රශ්න අහන්නට අවස්ථාව ලබා දෙනවා පිරිසට. ඔව්. ඔව්. මනෝවිඥානය කියන එක දැන් උදාහරණයකට ඒකත් හොඳ ප්‍රශ්නයක්. දැන් චක්කු විඥාන, සෝත විඥාන, ගාන විඥාන, ජීවහා විඥාන, කාය විඥාන, මනෝ විඥානනේ. ඒක චක්කු විඥාන වර්ග දෙකක් තියෙනවා. කුසල විපාක චක්කු විඥානය, අකුසල විපාක චක්කු විඥානය. සෝත විඥාන වර්ග දෙකයි. කුසල විපාක චක්කු විඥානය, අකුසල විපාක චක්කු විඥානය. ගාන, ජීවහා, කාය විඥාන දෙක බැගින් තියෙනවා. ඒකට කියනවා දෙපස් විඥානය කියලා. ඉතිරිසිත සියල්ලම වැටෙන්නේ මනෝ විඥාන කියන ගණයට. ඉතිරිසිත සියල්ලම වැටෙන්නේ මනෝ විඥාන කියන ගණයට. ප්‍රශ්න අහන්නට පුළුවන් කට්ටියට ප්‍රශ්න අහන්නට අවස්ථාව ලබා දෙන්න. ස්පීකර් එක දාලා තියෙන්නේ. අහන්න. මම ඊකේ කතා කරන්නේ පාරවදීපන් කියලා. අර පසුගිය මේ දේශනාවේදී ඔබ වහන්සේ කිව්ව අසංකාරික ස්ථිතක් ගැන කියනකොට කියනවා මේ කියන්නේ මුලදී අර මේ දැන් අර charge කරපු වැටයක් වගේ තමයි උදාහරණයක් වශයෙන් ඔබ වහන්සේ කිව්වේ. ඔව්. ඒක කර්මය කරන තුරු ඉතිේ සිට අසංකාරිකයි කියන්නේ. ඔව්. ඒක සාමින් කොතනද එතකොට ඒක ලිමිට් එක නැහැ අතර මේ බවුන්ඩරි එක කොහෙද තියෙන්නේ කියන එකයි ප්‍රශ්නේ. කියන්නේ කර්මය කරන අවස්ථාව වෙනකම් ඇතුළ සියලුම සිත් අසංකාරිකද? ඒක නැත්නම් ඒ ලිමිට් එක කොතනද මේ බවුන්ඩරි එක කොතනද ඒ සාමින් ඒකත් හොඳයි ඒක දැනගන්න එක. ඒ කියන්නේ ඒ කර්මයට අදාළව විතරයි මහත්මයා. ඊළඟ කර්මයට ඒක බලපන්නේ නැහැ. ඔව් ඒ කියන්නේ අපි හිතමුකෝ උදාහරණයකට මම දානයක් දෙන්න තීරණය කරනවා කියලා අහවල් ස්වාමීන් වහන්සේට. එතකොට අපෙන් ආවෝක කරන මම අහවල් ස්වාමීන් වහන්සේට දානයක් දෙනවා කියලා. එතකොට මේ මුළු දාණයම එක කර්මයක්. ඒ ධර්මයේම එක කර්මයක්. ඒ නිසා අපි ඒකයි මම ඉදා විස්තර කරේ අපේ approaches දෙකක් තියෙනවා vitalist and reductionist කියලා. ඒ කියන්නේ අපි ෂණ වශයෙන් අභිධර්ම ඉගෙන ගන්නවා ධර්ම වශයෙන් සමූහ වශයෙන් එකතු කරලා ඉගෙන ගන්නට ඕනේ. එතකොට අපි යම් කර්මයක් කරන්නට යනකොට අපි හිතමුකෝ මේ වෙලාව අපි තීරණ එක ටිකක් අඳින්නට වෙනවා. යම් කර්මයක් කරන්නට සිතනවා. එතකොට අපි හිතනකොට අපි හිතනවා මෙන්න මේ ස්වාමීන් වහන්සේට දානයක් දෙනවා කියලා. දානයක් දීම. එතකොට අපි දානය සකස් කරලා පූජා කරලා අවසන් කරනවා. මේක එක කර්මයක්. අපි දා කිව්වේ මේ සිතන අවස්ථාවේ කර්මය කරන්න යනකොට බැරි වෙලා හරි මෙතනදී පසුබැසීමක් සිද්ධ වුණොත් මේ පහළ වෙන සියලුම කුසල සිත් සසංකාරික වෙනවා. ඒක ආය අසංකාරික කරන්නට බෑ. හරිනේ අපි එහෙමයි කතා කරන්නේ. එතකොට දැන් මහත්මයා අහන ප්‍රශ්නේ තමයි කොතනින්ද සීමාව? මේ දාන ඉවරනකොට ඒක ඉවරයි. ඒ දානේ සම්බන්ධයෙන් ඉවරයි. හරිනේ දානේ සම්බන්ධයෙන් දැන් මේ වෙලාවේ දානේ අතරතුරේදී බොහෝ තව අතිරේක දේවල් කරනවනේ. ඒවා අසංකාරික වෙන්න පුළුවන්. දැන් අපි හිතමු දානයකට අපි සූදානම් වෙනකොට දානේ දෙන්න පහු බැහැලා කල්පනා කරලා නෑ අපි කොහොම හරි දෙනවා කියලා තීරණය කළා. දැන් දානේ දෙන්න සූදානම් වෙනවා. එතකොට ඒ අතරතුරේදී තව මොකක් හරි අපි සකස් කරනකොට තව ළමයෙක් ඇවිල්ලා මොන හරි ඉල්ලනකොට අපි හිඟන මිනිස්සෙට මොන හරි දෙනවා. ඒක ඉල්ලපු ගමන් දෙනවා. එතකොට ඒ කර්මය අසංකාරිකයි. ඒක මේ දාණයට බලපාන්නේ නැහැ. දාණය දෙන්න ඕනම කර්මයක් කරන්න යනකොට අතරමැද ඕන තරම් සිත් පහළ වෙනවා නානා සිත්. එතකොට අපි දන්නවනේ දානයක් දෙනකොට ඇයි මේක අපි එක දානයක් කියලා ගත්තේ? අපි දේශනාවේ තියෙනවා పూర్ව,
මුංචන අපර කියලා අවස්ථා තුනක් තියෙනවා. එතකොට මේ අවස්ථා තුනේ අනේක වාරයක් සිත් පහළ වෙනවා. නමුත් මේ සිත් සියල්ලම මේ අපර අවස්ථාව ඒ කියන්නේ මුංචන අවස්ථාවෙන් දානේ සම්පූර්ණ වුණේ නැතිනම් මේ දානේ කර්මපතයක් බවට පත් වෙන්නේ නැහැ. කර්මපතයක් කියලා කියන්නේම චිත්තචෛසික ධර්ම සමූහයක එකතුවක්. චිත්තචෛසික ධර්ම සමූහයකම එකතුවක්. ඒ නිසා අපි මේ විපාක ප්‍රතිසන්දියක් ලබා දෙන්න ඊට පස්සේ මේ කර්මපතේ ඕන සිතකට ප්‍රතිසන්දියක් ලබා දෙන්නට පුළුවන්. ඒකෙන් මට කියන්න ඕනුනේ මේ ඉස්සලම අපි අර මේ ප්‍රශ්නෙට කෙලින්ම උත්තරයට එන්නට කලින් අපි තේරුම් ගන්න ඕන දෙයක් තමයි අපි ධර්ම ඉගෙන ගන්නකොට මේ ධර්ම සමූහ වශයෙන් වෙන ක්‍රියාකාරීත්වයක් දායකත්වයක් කියලා එකක් තියෙනවා. ඒක විශේෂයෙන් අපි ඉගෙන ගන්නවා තීරණ ගන්නවා කියන අවස්ථාව වෙනකොට මේ ශනික ධර්ම අනුව ඒක විස්තර කරන්නට බෑ. අපි හොඳට කටුතු හිතලා බලලා තීරණ ගන්නකොට විශේෂයෙන්ම මේ සමූහයකින් වෙන කතාවක් තමයි අපිට විස්තර කරන්නට තියෙන්නේ. නැත්තම් එහෙම නැත්තම් ලොකු ඒක විස්තර කර ගැනීම කරන්නට අමාරුයි අපිට. ඔව් එතකොට අන්න හරි. ඔව් එතකොට දැන් අපේ මහත්මයා අහන ප්‍රශ්නේ තමයි දැන් අපි විස්තර කරනකොට චිත්ත වීතිනේ පහළ වෙන්නේ මේ වෙලාවේදී. දැන් ඔන්න එක වීතියක් ඒකට එන්නේ දැන් ඔන්න දැන් චිත්ත වීතියක් පහළ වෙනවා. ඊට පස්සේ අතරමැද අපි දන්නවා භවාංග සිත් ටිකක් යනවා. අපි ධර්ම ඉගෙන ගත්ත අය දන්නවා භවාංග සිත් ටිකක් යනවා. ඊට පස්සේ ආපහු සිත් ටිකක් පහළ වෙනවා. ඊට පස්සේ ආයෙ භවාංග සිත් ටිකක් යනවා. මෙහෙම ගිහිලානේ අපි කර්මය අවසන් කරන්නේ. එතකොට ඒක සාධාරණ ප්‍රශ්නයක්. දැන් අපි කියනවා මේ සිත සසංකාරික වුණා කියලා කියන මේ චිත්ත වීතිය සසංකාරික වුණාම මේකටත් බලපානවා කියලා මම මේ කියන්නේ. මේ සිත් වලටත් මේ පහළ වෙන කර්මය අවසන් වෙනකම් භවාංග අතරින් පතර තිබුණත් ඒ සියලු සිත් වල සසංකාරික වෙනවා. ඒක සාමාන්‍ය තරකයක් ලෙස මෙහෙමත් දෙන්න පුළුවන්. දැන් පහුබැස්සනේ යම් සිතකින්. ඒතර පහුබැස්ස සිත පහුබැස්සෙත් යම් වීතියකින්. පහුබහිනවා කියන්නේ මම කරන්නේ නැහැ කියලා පහුබහිනවා. කරන්නේ නැහැ කියලා පහුබැත්තම ඒක කෙරෙන්නේ නැහැනේ. දාණය කෙරෙන්න නම් ආයෙ charge කරලා අපිට ගන්න වෙනවා. ඒ charge එක ඇති උනේ වෙන වීතියක. එකම වීතියක බහුබැහිමයි නැගිටීමයි කියන දෙක වෙන්න බෑ. ඒක ධර්ම විරෝධී. මොකද එක වීතියක් හැමතිස්සෙම එක අරමුණකට වැය වෙනවා. ඒතර යම් සිත් ගොඩකින් අපි පහුබහිනවා. බෑ මේ කරුණු කාරණා නිසා කියලා. අපි ඊට පස්සේ ප්‍රයෝගයක් යොදනවා. ප්‍රයෝගයක් කියලා කියන්නේ අපි කල්පනා කරනවා නැත්නම් වෙන කෙනෙක් අපි උනන්දු කරනවා අතරමැදදී. මේ දින ප්‍රයෝගයේ නැසිත. මේ උනන්දු කිරීම නිසා ඉස්ලාම් පහුබැස්සා. අපි නිකන් ඒක තවත් ලස්සන කරලා පැහැදිලි කරලා ඉඳගත්තොත් මෙන්න මේ සිතකින් පහුබැත්තා. මේ සිත් පිටින් තමයි පහුබහින්නේ. ඊට පස්සේ ඔන්න තව සිත්වලකින් අපි උනන්දු කරනවා කවුරු හරි. මේ අතරතුරේ හැමතිස්සෙම භවංග පහළ වෙනවා. මේ අතරතුරේ මේ චිත්ත වීති ගොඩාක් මේක සාමාන්‍යයෙන් තේරුම් ගන්න. එක චිත්ත වීතියකින් මේ සියල්ල වෙනව නෙවෙයි. අභිධර්මයේ හැටියට මේක සිත් වීති ගොඩක් පහළ. මේ හැමතැනම භවංග. දැන් එතකොට මේකෙන් පහුබැස්සනේ. පසුබැසීම. පහුබහින්න පුළුවන් කම්මැලිකම නිසා, පහුබහින්න පුළුවන් වෙන සාධකයක් නිසා. අපි හිතමු කම්මැලිකම නිසා පහුබැස්සා කියලා. එතකොට මේක අකුසල සිතින් පහුබැහැලා තියෙනවා. ඊට පස්සේ අපි රීචාර්ජ් කරගෙන පටන් ගත්තනේ. පටන් ගන්නකොට ඒක අපි කියන සසංකාර. ඒක කුසල සිතක්. මේ සසංකාරික වුණා. ඒ සසංකාරික වෙන්න හේතු වුණේ මොකද්ද? උපාය සහ ප්‍රයෝග. ඒක මම විස්තර කරන්නම් මොනවද උපාය සහ ප්‍රයෝග කියන එක වෙනම. එතකොට මෙන්න මේ වීති වලින් තමයි මේක සසංකාරික වුණේ. දැන් ඔන්න බලන්න මේ භාවයේ සිත් භාවයේ සසංකාරික භාවය ඇවිල්ලා තියෙන්නේ භවාංග වලින් එහා තියෙන චිත්ත වීති වල බලපෑම නිසා. එකම චිත්ත වීතියේ පහුබහැලා නැගිට්ට නෙවෙයිනේ. එතකොට මේ සිත සසංඛාරික වුණෙත් කලින් තිබ්බ සිත්වල බලපෑම නිසා. කලින් වීතිවල බලපෑම. ඒ නිසා බෆර් එකක් ලෙස භවාංගයේ තිබ්බා කියලා ඒකට බාධා වෙලා නැහැ මේ සිත සසංඛාරික වෙන්නට. ඒ නිසා මේ කෙටි ඔබතුමාගේ උත්තරේට මම හිතනවා ප්‍රශ්නෙට පැහැදිලි වෙන්න ඇති කියලා. ඒ නිසා මේ අතර භවාංග සිත් තිබුණා කියන එක බලපාන්නේ නැහැ මේ සසංකාරික භාවය මේ සිත් වලට ලැබෙන්නට. මොකද පළවෙනි සිතේ සසංකාරික භාවය ලැබිලා තියෙන්නේ භවාංග වලින් වෙන් වෙච්ච කලින් සිත් වලින් ලැබිච්ච හේතු නිසා. පහුබැහිම නිසා ප්‍රයෝග උපාය නිසා තමයි මේක උනන්දු කරවන්නේ කවුරු හරි කියනවා මෙහෙම කරන්න කල්පනා කරනවා අපි කල්පනා කරලා බලලා අපි තියෙනවා හොඳයි. දැන් අපි කරමු කියලා අන්න සිත එනර්ජටික් වෙනවා. අන්න සිත පහළ වුණා මම දන් දෙන්නට ඕනේ කියලා. එතකොට මේ සිත ඇවිල්ලා තියෙන්නේ ලොකු process එකකින්. මේ සිත ඇවිල්ලා තියෙන්නේ ලොකු process එකක්. එතකොට මේ ඒක අපි තේරුම් ගන්නට ඕනේ මේ සිත වැඩ කරනකොට උපනිශ්‍රේ ආසේවනාදී ප්‍රත්‍ය නිසා මේ සිත්වල බලපෑම ඉදිරියට යනවා.
ඒ නිසා සසංකාරික වුණාම ඒ සසංකාරික භාවය ඒ කර්මයෙන් අවසන් වෙනවා. එතනින් එහාට යන්නේ නැහැ. එතනින් එහාට ඒක වෙන ඊට පස්සේ ඒක වෙන කර්මයක් වෙන කර්මයකට වෙනම එක වෙන සිතකින් බලපාන්නේ. හැබැයි මේ කරනකොට අතරතුරේදී වෙන වෙන කර්ම කරනවා නම් ඒවායේ අසංකාරික සසංකාරික භාවයේ වෙනමයි අපි තීරණය කළ යුත්තේ. ඒකත් සම්බන්ධයෙන් තව ප්‍රශ්න තියෙනවද? තේරුණා ස්වාමීන් වහන්සේ ගොඩක් පිං. හරි සාදු. අවසර ස්වාමීන් වහන්සේ. තේරුවන් සරණයි. ශංක කියලා කෙනෙක් කතා කරන්නේ ස්වාමීන් වහන්සේ. මට ගැටලුව තියෙන්නේ දැන් අද කරපු චිත්ත වීතිය සම්බන්ධයෙන් දැන් ස්වාමීන් වහන්සේ කිව්වා දැන් අකුසල දෙයක් චක්කු විඥාණයට අරමුණු වුණාට පස්සේ අතන ඇති වෙනවානේ ජවන්සිත 7ක් වගේ යනවනේ. ඔව්. එතකොට මේ ජවන්සිත වලට අකුසල ජවන්සිත යන්නේ දැන් කුසල ආරම්භණයක් වුණොත් එතන ජවන්සිත වල කුසල් තමයි කුසල ජවන්සිත තමයි ඇති වෙන්නේ කියලා. හැබැයි උදාහරණයක් ගත්තොත් ස්වාමීන් වහන්සේ දැන් බෞද්ධයෙක්ට බුදුරජාණන් වහන්සේ කියන ආරම්භණය කුසල වෙන්න හැබැයි අන්‍යාගමිකයෙක්ට සමහර විට බුදුරජාණන් වහන්සේගේ අරමුණ කියන එක අනිෂ්ඨ ආරම්භණයක් වෙන්න පුළුවන්. එතකොට ඊ වෙලාවේදී ඔය චිත්ත වීතිය යනකොට යාට අකුසල් ඇති රැස් වෙන්නත් බෞද්ධයෙක්ට කුසල් රැස් වෙන්නත් ඒකේ වෙනසක් වෙනවද ඒ චිත්ත වීතියේදී ඒක කොහොමද වෙන්නේ කියලා පොඩ්ඩක් දැනගන්න පුළුවන් නම් වටිනවා. තේරුවන් සරණයි ශංක මහත්මයා. මේ ප්‍රශ්නේ අපි හදන්න ඕන ඉස්සෙල්ලම. මේ ප්‍රශ්නේ අපි හොඳට හරි ගස්ස ගන්න වෙනවා. ඒකෙදී අපි කියන්න ඕනේ මෙහෙමයි. අපි මෙහෙමයි ඒක ප්‍රකාශ වුනේ. ආරම්මනේ භේදේ ගන්නේ ඉෂ්ඨාරම්මනේ අනිෂ්ඨාරම්මනේ කියලා. කුසල අකුසල ලෙස නෙමෙයි අපි ආරම්මනේ බෙදුවේ. ඉෂ්ඨාරම්මනේ අනිෂ්ඨාර. ඉෂ්ඨ භාවයයි කුසල භාවයයි දෙකක්. කුසලාරම්මණය කියන වචනය අපිට බණ පොත්වල හම්බ වෙනවා. කුසලාරම්මණය කියන එක හැම එකන උදාහරණයකට අපි නැවත නැවත බුදු ගුණ වඩමින් ඉන්නවනම් අපි කියන කුසලාරම්මණයක ඉන්න කියලා. හරිනේ කුසලාරම්මණය කියන වචනය හම්බ වෙනවා. ඒක වැරදි නෙවෙයි. ඒක හරි වචනයක් තියෙනවා හැම එක. ඉෂ්ඨාරම්මණය කියලා කියන්නේ යහපත් අරමුණක්, ප්‍රසන්න අරමුණක්, ප්‍රිය අරමුණක් කියන එක. මේ ප්‍රිය භාවයේ තීරණය කරන එක අපි ගිය පාර පොඩ්ඩක් විස්තර කරා. ලෝකයේ බොහෝ ජනයාගේ සම්මතයක් අඩු වුණ තමයි තීරණය වෙන්නේ. අටුවාවේ කියනවා ඒක බුද්ධෝත්පාද කාලයේ සහ චක්‍රවර්ති රජුරුවන්ගේ රාජ්‍ය සමය ඇතුළතදී ඉහළම කුලයේ සහ පහළම කුලයේ අතහැරලා මැද කුලයේ බහුතරයක් දෙනාගේ තීරණය අනුව ධර්මයක් ඉෂ්ට ලෙස අනිෂ්ට ලෙස තීරණය කරන්න කියලා නියාමනයක් දීලා තියෙනවා. එතකොට යම් අරමුණක් යම් ඉෂ්ඨාරම්මණයක් මේකේ හැපුණොත් ඉෂ්ඨාරම්මණයක් හැපුණොත් මේ ටිකනේ විපාක සිත් ටික. මේ දෙක ක්‍රියා. ක්‍රියා කියලා කියන්නේ කියන්න බැරි වුණා මට ඉස්සෙල්ලා ඇත්තටම. ක්‍රියාසිතක් කියලා කියන්නේ අපේ සිත් වර්ග තියෙනවා මෙහෙම. සිත් වර්ග ගත්තම මේක අපි අර පිළිවෙලින් සිත් ටික උගන්වන්නේ නැති නිසා මේක අපි අතින් මගහැරීම වෙනවා. අපි විඥාන පාඩමේ මේක දිගටම කතා කරනවා. කුසල අකුසල විපාක ක්‍රියා කියලා සිත් වර්ග හතරක් තියෙනවා. කුසල අකුසල විපාක ක්‍රියා. ඇත්තටම ගත්තොත් සෑම සිතක්ම ක්‍රියාසිතක්. මොකද ක්‍රියා කියලා කියන්නේ යම්කිසි ක්‍රියාවක් හැම හිතකින්ම කරනවා. හැබැයි සමහර සිත් වලින් ඒ ක්‍රියාවට අමතරව අනාගතයේහි ප්‍රතිඵල ලබා දෙනවා. අනාගතයේ සැප විපාක ලබා දෙනවා නම් යම් සිතකින් එයාගෙන් ක්‍රියාවක් හැම සිතකින්ම ක්‍රියාවක් කරනවා. ඒතකොට යම් සිතකින් අනාගතයේ සැප විපාක ලබා දෙනවා නම් ඒකට කුසල සිතක් කියනවා. යම් සිතකින් අනිෂ්ට විපාක ලබා දෙනවා නම් ඒකට අකුසල සිතක් කියනවා. ඒ කුසල අකුසලයන්ගේ ප්‍රතිඵල ලෙස යම් සිතක් පහළනවා නම් ඒකට විපාක සිතක් කියලා කියනවා. ඒතකොට යම් සිතක මේ මතු අනාගතයේ විපාක ලබා දීමේ හැකියාවක් නැතිනම් අතීතයේ කරපු කර්මයක විපාකයකුත් නෙවෙයි නම් ඒ සිතට කියනවා ක්‍රියාසිතක් කියලා. හරිනේ? ඒතකොට මොකද ඒ සිතේ නැහැ මේ අතිරේක ගුණාංග තුන. මතු අනාගතයේ ඉෂ්ට විපාක ලබා දීම, මතු අනාගතයේ අනිෂ්ට විපාක ලබා දීම, පෙර කරපු කර්මයක ප්‍රතිඵලයක් වීම කියන ගුණාංග නැති නිසා එයා ක්‍රියා කරන පමණක් නිසා ක්‍රියාසිත කියලා කියනවා.
එහෙම නැත්නම් මේ සිත් වලින් ක්‍රියා කරන්න නැහැ නෙවෙයි. හැම සිතකටම කියන්න පුළුවන් ක්‍රියාසිතක් කියලා. ක්‍රියාභාවය තමයි සිතේ ෆන්ඩමෙන්ටල් එක. කුසල අකුසල විපාක භාවය කියන එක සෙකන්ඩරි, ඒක නැත්නම් ද්විතීයික ලක්ෂණ ටික. එතකොට මේ සිත් ටික ක්‍රියාසිත. මේ සිත් ටික විපාක සිත් ටික. විපාක කියනකොට අපි හොඳටම කිව්වේ විපාක සිත් කියලා කියන්නේ පෙර කුසල අකුසල වල ප්‍රතිඵල. ඉෂ්ඨාරම්මණයක් නම් ගැටිලා තියෙන්නේ. ඉෂ්ඨාරම්මණයක් නම් ගැටලා තියෙන්නේ. මේක කුසල විපාක චක්කු විඥානයක්, කුසල විපාක සම්පටිච්ඡනයක්, කුසල විපාක සම්තිරණයක්. කුසල විපාක සම්තිරණයක්. වොත්තපණය කියන එක තීරණය ගන්නවනේ. මේ වොත්තපණයෙන් ඉෂ්ඨාරම්මණයක් සම්බන්ධයෙන් අයෝනිසෝ තීරණයක්, ඉෂ්ඨාරම්මණය සම්බන්ධයෙන් යෝනිසෝ තීරණයක් කියන ඕන එකක් ගන්නට පුළුවන්. අනවත කියන්නම් ඉෂ්ඨාරම්මණය සම්බන්ධයෙන් අයෝනිසෝ තීරණයක්, ඉෂ්ඨාරම්මණය සම්බන්ධයෙන් යෝනිසෝ තීරණයක්. අනිෂ්ඨාරම්මණය සම්බන්ධයෙන් යෝනිසෝ තීරණයක්, අනිෂ්ඨාරම්මණය සම්බන්ධයෙන් අයෝනිසෝ තීරණය. මොකද්ද යෝනිසෝ අයෝනිසෝ කියලා කියන්නේ? ඒ අරමුණට ගැළපෙන අරමුණේ විදිහට හැබැයි ගන්න නිවැරදි තීරණයක්. ඒ කියන්නේ ස්වභාව ධර්මයට අනුකූල තීරණයක්. ඇත්තටම කියනවා නුවණින් ගන්න තීරණයක් කියලා අපි කියනවා. නමුත් ඒ සිතේ නුවණ වැඩ කරන්නේ නැහැ. මේ සිතෙහි. ඒ කියන්නේ ගැළපෙන තීරණයක්. මොකද්ද ගැළපෙන තීරණය? යම් තීරණයක් නිසා ඊට පස්සේ ලෝභ, ද්වේෂ, මෝහ හටගනී නම් ඒ තීරණය වැරදි තීරණයක්. යම් තීරණයක් නිසා පස්සේ අලෝභ, අදෝස, අමෝහ හටගනී නම් ඒ තීරණය නිවැරදි තීරණයක්. වැරදි තීරණය, නිවැරදි තීරණය අපි තීරණය කරන්නේ එසේයි. ඒ තීරණයේ ඇතුලේ ලෝභ, දෝෂ, අලෝභ, දෝෂ නැහැ. ඒක නිසා හටගන්න සිත්වල ලෝභ, දෝෂ ඊට පස්සේ හටගන්න සිත්වල ලෝභ, දෝෂ, අලෝභ, දෝෂ තියෙනවා. ඉෂ්ඨාරම්මණයක් ගැටෙනකොට සමහර කෙනෙක් වැරදි තීරණයක් ගැනීම නිසා ලෝභ, ද්වේෂ, මෝහය සුදුසු පරිදි පහළ වෙනවා. ඉෂ්ඨාරම්මණයක් ගැනීම නිසා නිවැරදි තීරණයකට පැමිණීමෙන් අලෝභ, දෝෂ, මෝහය පහළ වෙනවා. අනිෂ්ඨාරම්මණයක් පැමිණි කල්ලිත් වැරදි තීරණය ගැනීමෙන් ලෝභ, දෝෂ, මෝහය පහළ වෙන්න පුළුවන්. ඒ නිසා නිවැරදි තීරණයක් ගැනීමෙන් අලෝභ, දෝෂ, මෝහය පහළ වෙන්න පුළුවන්. ඒතර බුදුරජාණන් වහන්සේ කියන ශරීරය සැබවින්ම ඉෂ්ඨාරම්මණයක්. ඒක ලස්සන රූපයක්. ඉෂ්ඨාරම්මණයක් ඒක. බුදුරජාණන් වහන්සේගේ රූපය, වර්ණ රූපය ඉෂ්ඨාරම්මණයි. උන්වහන්සේගේ ශරීර අභ්‍යන්තරයේ තියෙන රූපය ගන්ධය අනිෂ්ඨාරම්මණයි. ගන්ධය. මොකද ඒ නිසා තමයි උන්වහන්සේ පවා තමන්ගේ රූපය අසුබ ලෙස බලන්නේ. ඒ ශරීර අභ්‍යන්තරයේ තියෙන රූපයන් අර සක්‍ර දේවේන්ද්‍රයටත් කියනවනේ තමන්ගේ අසුචි අයින් කරන වෙලාවේදී ඒ දුගඳ ඉවසන්නට පුළුවන්ද කියලා අහනවනේ. ඒ නිසා උන්වහන්සේගේ ශරීර අභ්‍යන්තරයේ තියෙන මනුෂ්‍ය ශරීරයක් නිසා අසුබ වෙච්ච රූපයක්. ඒකේ දුර්ගන්ධය අනිෂ්ඨාරම්මණයි. නමුත් උන්වහන්සේගේ රූපයේ පිට තියෙන රූපය ඉෂ්ඨාරම්මන රූපයක් තියෙන එක ලස්සන රූපයක් ඇහැට. ඒ රූපය ගැටෙනකොට වෙන්න පුළුවන් ක්‍රමවේද. යම් කෙනෙක් වැරදි තීරණයක් ගැනීම නිසා උන්වහන්සේ නිවැරදි තීරණයක් ගත්තා. නිවැරදි තීරණයක් ගැනෙනවා පුරුවට. ඒ නිසා කුසල සිතක්, පහදින සිතක්, යහපත් සිතක් පහළ වෙනවා උන්වහන්සේ අරමුණු කරගෙන. මෙතන නැහැ අර ඉන්ටෙලෙක්චුවල් ගැඹුරු බව. ඒක පහළ වෙනමින් දකිමින් හොඳ පහදින සිතක් ඇති වෙනවා. ඊළඟට සමහර කෙනෙක් මේ ඉෂ්ඨාරම්මණය දැකීම නිසා ලස්සනයි කියලා රාගය, කැමැත්ත උපදින්නට පුළුවන්. එතකොට ඒ වැරදි තීරණය නිසා ලෝභ සිත් පහළ වෙනවා ඊට පස්සේ. සමහර කෙනෙක් උන්වහන්සේට අප්‍රසාදය දැක්වුවා නම් ඉෂ්ඨාරම්මණය නිසා කුසල මේ ටික වෙනස් වෙන්නේ නැහැ. මේ ටික මෙතන පහළ වෙන්නේ අකුසලද කුසලද කියන එක මේ ටිකට බලපාන්නේ නැහැ. මේ ටික හැමතිස්සෙම කුසල විපාකයි. මොකද ආරම්මණය ඉෂ්ටයි. ආරම්මණය ඉෂ්ට නම් මේ ටික කුසල විපාක. ආරම්මණය අනිෂ්ට නම් මේ ටික අකුසල විපාක. මේ ටිකේ තියෙන කුසල අකුසල භාවය. මෙතන කියන්නේ කුසල විපාක, අකුසල විපාක. මෙතන තියෙන්නේ කුසල අකුසල. මේක අකුසල වෙන්නේ මෙතන තියෙන ආයෝනිසෝ මනසිකාරය නිසා, මේක කුසල වෙන්නේ මෙතන තියෙන යෝනිසෝ මනසිකාරය නිසා. යම් කෙනෙක් බුදුරජාණන් වහන්සේ කෙරෙහි කිපිලා ඉන්නවා නම්, අප්‍රසාදයෙන් ඉන්නවා නම්, ඒ අරමුණ දකින්නකොට කුසල විපාක සිත් ටිකක් පහළ වෙලා වැරදි මනසිකාරයක් ගිහිල්ලා අකුසල ද්වේෂ මූල සිත් ටිකක් පහළ වෙනවා. ඒ ඉෂ්ඨාරම්මණය ලැබෙනකොට මෙතන කුසල විපාක සිත් ටිකක් පහළ වෙලා සමහර කෙනෙක් වැරදි ලෙස හිතලා ලෝභ සිත් පහළ කරගන්නත් පුළුවන්. ඉෂ්ඨාරම්මණය ලැබෙනකොට කුසල විපාක සිත් ටිකක් පහළ වෙලා යහපත් ලෙස සිතලා ශ්‍රද්ධාවේ ගුණ ධර්ම පහළ වෙන්නට පුළුවන්. අනිෂ්ඨාරම්මණයටත් එහෙමයි. අනිෂ්ඨාරම්මණයක් පහළ වෙනවා, අකුසල විපාක සිත් ටිකක් පහළ වුණා.
යහපත් යෝනිසෝ ලෙස සිතලා කුසල සිත් ටිකක් පහළ. කුසල සිත් ටිකක් පහළ වෙනවා. මෙතන වෙන්නේ අකුසල විපාක ටික. අනිෂ්ඨාරම්මණයක් එනවා. මෙතන අකුසල විපාක සිත් ටිකක් පහළ වෙලා අයෝනිසෝ මානසිකාරය කරලා ලෝභ සිත් ටිකක් පහළ වෙන්නත් පුළුවන්. සමහර අනිෂ්ඨාරම්මන වලට අපි ඇලෙනවා. ඊට පස්සේ අනිෂ්ඨාරම්මණයක් ලැබිලා අකුසල විපාක සිත් ටිකක් පහළ වෙලා අයෝනිසෝ මානසිකාර කරලා ඒකට ගැටීම ඇති වෙන්නට පුළුවන්. මම හිතනවා පැහැදිලි වෙන්නට ඇති කියලා. ඒක නැත්තම් නැවත ප්‍රශ්න අහන්නට පුළුවන්. පැහැදිලි වුණා ස්වාමීන් වහන්සේ. තෙරුවන් සරණයි. තෙරුවන් සරණයි. එතකොට අපේ කර්මය බලපාන්නේ ආරම්භණය තුලින්ද? කර්මයේ බලපාන්නේ ආරම්භණය තුලින්ද? ඒ කිව්වේ මෑණියෝ තව ටිකක් පැහැදිලි කරා නම්. දැන් අපිට ආරම්භණය කියන එක අපිට ආරම්භණයට කන්ට්‍රෝල් එකක් නැහැ. ඒක සම්මතය. හරි. ඒකට තමයි අනිෂ්ඨ වෙන්නේ සම්මතේම. ඔව්. ඊට පස්සේ එතනින් අපිට විපාක ක්‍රියාසිතක් ඇති වෙනවා. ඊට පස්සේ කුසල අකුසල සිද්ධ කරනවා. විපාක සිත් ඇති වෙනවා. හරි. එතකොට අපිට දැන් කොතනද ඔය විපාකය කිසිම කන්ට්‍රෝල් එකක් නැති ආරම්භණයක්. ඒ කියන්නේ එතන අපිට දැන් උදාහරණයක් ගත්තොත් මට එළියට යන හැම වෙලේම අසුචි ගොඩවල් දකින්න. ඔව්. එතකොට ඒ අසුචි ගොඩවල් ආරම්භ ඊට පස්සේ පැහැදිලිව මහන්සිය විස්තර කරපු විදිහට ඒක මට වර්තමාන සිතෙන් ඒක අනිෂ්ඨ ආරම්භණය වුණත් හොඳ කුසල සිතේ නැත්නම් පහල කරගන්න ජවන වෙනස් කරගන්න පුළුවන් කියලා. ඔව්. හැබැයි දැන් අසුචි දකින්න ලැබෙන එක මොකක්ද හේතුව? ඒ කියන්නේ ආරම්මණය අපිට දකින්න ලැබෙන එක. එතකොට ඒකෙදී අපි දැනගන්නට ඕනේ කර්මයේ විපාක දෙන කර්ම වර්ග දෙකක් තියෙනවා. කර්ම වර්ග දෙකක් තියෙනවා. එක කර්ම වර්ගයක් හොඳ ප්‍රශ්නයක්. ඒ කියන්නේ මේ අහන්නේ අපි දැන් අසුභ ආරම්මණයන් නම් අනිෂ්ඨ ආරම්මණයන් නම් දැකෙන්නේ අකුසල විපාකනේ. මේක කුසල හෝ අකුසල කර ගැනීම අපේ වැඩක්නේ. ඇත්තටම මේ වොත්තපණේට මේක විස්තර කරනකොට තව ඉන්න ඕනේ මේකේ මනෝද්වාර වීති යනවා. මනෝද්වාර වීති කියලා ආපහු චක්කුද්වාර වීති මේකේ පහළ වෙනවා. හරිනේ? එතකොට අපිට මේවා වල පහළ වෙන ඒවා කුසල කරගන්නට වොත්තපණේට වඩා ලොකු බලපෑමක් දෙන්නේ මේ මනෝද්වාරික සිත් වලින් කරපු බලපෑම. ඒක අපි ඒක චිත්ත ප්‍රවෘත්තියේදී දීර්ඝව කතා කරන්නට ඕනේ. කොහොමද මේ process එක යන්නේ කියලා. මොකද ඒ කාර්මුණක් දැක්ක පමණින් ඒ විඥාන වීති විතරක් නෙවෙයිනේ. මනෝද්වාර වීති, නැවත චක්කුද්වාර වීති, නැවත මනෝද්වාර වීති, නැවත චක්කුද්වාර වීති පෙරපසු වී දිගින් දිගට පහළ වෙනවා. ඒතර කොහොමද අපි ඒක බැලන්ස් කරගන්නේ කියන එක තව අපිට කතා කරන්න පුළුවන් දීර්ඝව. දැන් මේ අහන ප්‍රශ්නේ තමයි මෑනියෝ මේක දැන් අනිෂ්ඨාරම්මණයක් අපිට සම්මුඛ වුණානේ. ඒතර අකුසල විපාක සිත් ටිකක් පහළ වුණා. මේක කන්ට්‍රෝල් කරගන්න එක අපේ වැඩක්. නමුත් මේ ටික අකුසල විපාකයක් පහළ නම් මේ අසුචි ටික අපි ඉදිරියට ආවා. මොකක් නිසාද ඒක ආවේ? ඒක කර්මයෙන්ද ගෙන දුන්නේ. ඇයි මට ඒ වගේ අප්‍රිය දෙයක් දකින්නට ලැබුණේ කියලා ප්‍රශ්න. එතකොට ওই විදිහටම අපිට අහන්න පුළුවන් අපි හිතමු ලස්සන රටකට ගියා කියලා. හොඳ කඳුකරයකට ගියා. නැත්තම් අපි ස්විට්සර්ලන්තේ වගේ ලස්සන රටකට ගියාම අපිට ලස්සන රූප දකින්නට හම්බ වෙනවා. එතකොට මේ රූප ටික දැන් අපි කිව්වා ඉෂ්ඨාරම්මණයක් දකින්නකොට පහළ වෙන්නේ කුසල විපාක චක්කු විඥානය. අනිෂ්ඨාරම්මණයක් දකින්නකොට පහළ වෙන්නේ අකුසල විපාක චක්කු විඥානය. ඒතර ප්‍රශ්නයක් අහන්න පුළුවන් මේ අරමුණ අපිට සම්බන්ධ වුණේ කොහොමද? මේ අරමුණ අපිට ලං වුණේ ඇයි අපේ අරමුණේ ගැටුනේ? මේක කර්මයක් නිසාද? එතකොට තමයි කියන්නේ කර්ම වර්ග දෙකක් තියෙනවා. එකක් තමයි තමාම මොකද කර්මයක් විපාක දෙනකොට අවකාශ ලැබනවා කියලා එකක් තියෙනවා. ඒක කර්ම පාඩමේදී අපි කතා කරනවා. අවකාශ ලැබීම. අවකාශ ලැබෙනවා කියලා කියන්නේ ඉඩ ලැබෙනවා කියන එකයි. අවකාශ ලැබීම. එතකොට සමහර කර්ම තියෙනවා තමාම අවකාශ ලබා ගන්නවා. ඒ කියන්නේ වෙන සාධක ඕනේ කර්මයට ඒ භව પરම්පරාව තියෙන. ඒක කිසිම ධර්මයක් තනියම Tamanට වැඩ කරන්නට බෑ. නමුත් කර්මය තමයි ඩොමිනන්ට් නැත්නම් ප්‍රධාන ෆැක්ටර් එක. ඒක වළක්වන්නට බෑ. කොහොම හරි ඇවිල්ලා එයා විපාකي ලබා දෙනවා. එතකොට කමහර කර්ම තියෙනවා කොහොමත් දැන් උදාහරණයකට අපි දැක්කේ මේ අර ලෝසක ස්වාමීන් වහන්සේට නේද? මොනම ක්‍රමයකින්වත් දානේ හම්බුන්නේ නැහැ. මොනම ක්‍රමයකින්වත් ඒ දානෙට ඉඩ හම්බ වෙන්නේ නැහැ. ධර්මය කොයි විදිහට ගියා සාරිපුත්ත ස්වාමීන් වහන්සේ උන්වහන්සේ වෙනුවෙන් දානෙට ගිය වෙලාවේ දානේ හම්බ වෙන්නේ.
ඒතරේ කර්මය බලව තමන්ම අවකාශ ලබාගෙන එතකොට සමහර ලාවට විශේෂයෙන් දිව්‍ය ආත්මවල සමහර විශේෂ මනුෂ්‍යාත්මවලදී නිතරම මේ ලස්සන දේවල් වටිනා දේවල් ඇහැ ගැහෙන්නට අපිට අවකාශ ලැබෙන ඒවා තියෙනවා කර්මානුරූපව. ඒ නිසා තමන්ම අවකාශ ලබාගෙන සමහර අරමුණු අපිට ලැබෙන්නේ කර්මය නිසා. සමහර විශේෂ අරමුණු අපිට ලැබිලා තියෙන්නේ කර්මය නිසා. අනිත් එක තමයි අනිත් කර්ම වර්ගයේ තමයි අනෙකුත් හේතු සාධක. හේතු සාධක ඇති කල්හි අවකාශ ලබන එක. ලබන කර්ම. ඒ කියන්නේ උදාහරණයකට ස්විට්සර්ලන්තේ කඳු ලස්සන උනේ මගේ කර්මය නිසා නෙවෙයි. ඒක ලෝක නියාමයක්. ඒක ඍතු නියාමයක්. ඒක ධර්ම ලෝකයේ පවතින න්‍යායක්. සතෙක් මල පහ කරලා ගිහිල්ලා තියෙන්නේ මගේ කර්මය නිසා නෙවෙයි. ඒක වෙනම පාරිසරික ක්‍රියාවලියක්, බහිශ්‍රාවීය ක්‍රියාවලියක්. මම එතනට ගියෙත් ඒ කර්මය නිසා නෙවෙයි. එතනට යනකොට ඒ යෑම කියන හේතුව මට ආලෝකයේ තියෙනකොට ඒ රූපාරම්මණය මට මගේ ඇහැට ප්‍රත්‍ය වෙනවා, ගැටෙනවා. ඒ වෙලාවේදී අපි කරපු අනේක විද අකුසල කර්ම අතරින් එක අකුසල කර්මයකට අවකාශ ලැබෙනවා විපාකේ ලබා දෙන්නට. එක අකුසල කර්මයකට අවකාශ ලැබෙනවා විපාක ලබා දෙන්නට. මේ අනිත් එකේදී වෙන්නේ අපි මොනවා කරත් ඒකම අවකාශ ලැබ අපිට අනිෂ්ඨාරම්මනම ගෙන දෙන. අනිෂ්ඨාරම්මනත් ගෙන දෙනවා, අනිෂ්ඨාරම්මන ළඟා කර දෙනවා. එයත් අනිෂ්ඨාරම්මනම අකුසල විපාක සිත්ම උපදවනවා. අපිට පහළ වෙන බොහෝ විඥානියෝ, බොහෝ දෙපස් විඥානියෝ අපිට ඉෂ්ට. දැන් අපි පාරේ යනකොට ලස්සන මිනිස්සෙක් දකින්නකොට ඒ මිනිස්සයා ලස්සන උනේ පෙර අපේ කර්මය නිසා නෙවෙයි. ඒ මිනිස්සයා එතනින් ගියේ මගේ කර්මය නිසාත් නෙවෙයි. මම යන්නේ වෙන වැඩකට. ඒ මිනිස්සයත් යන්නේ වෙන වැඩකට. නමුත් ඒ මිනිස්සයා ඇහැ ගැටීම සිද්ධ වෙන්නේ මොකද ඒ යෑම කියන හේතු දෙක මත. ඒ වෙලාවේදී මම කරලා තියෙන අතීතයේ සංසාරයේ කරලා තියෙන කුසල කර්මයකට අවකාශ ලැබෙනවා චක්කු විඥානයක් උපදවන්නට. මේක තමයි ථේරවාදීන් විස්තර කරන ක්‍රමය. ඒ නිසා අපි තේරුම් ගන්න ඕනේ කර්ම වර්ග දෙකයි. අර වගේ සාමාන්‍ය සිද්ධිවලදී අපිට වෙන්නේ කර්මයට අවකාශ ලැබෙනවා බාහිර සාධක මත. සාදු සාදු සාමාන්‍යයෙන් තේරෙනවා. සාදු සාදු. ඒක ප්‍රධාන හේතු සාධකයක් පැහැදිලිවම. ඒකත් එක විදිහකට විස්තර කරන්න ඕනේ. ඔව්. කාල විපත්තියක් වගේ අවස්ථාවලදී ඒ වගේ තමයි වෙන්නේ. සහ ඊට පස්සේ ඒ විඥාන ඉපදවීම ඔව් ඒක කියන්නත් පුළුවන්. කාල විපත්තියකදී වගේ එහෙම තමයි වෙන්නේ. අවසරයි ස්වාමීන් වහන්සේ. ඔව් කියන්නේ මම. සානස්. තෙරුවන් සරණයි අහන්න ප්‍රශ්නේ වෙලාව. තෙරුවන් සරණයි හඳුනේ. විශේෂයෙන්ම මම අහන ප්‍රශ්නේ දෙන්නේ චිත්තයක ඉපදීමේ වේගය ගැන සම්බන්ධ ප්‍රශ්නයක්. සමහර අය කියන අසුරු සරණ කරනකොට කොහොමද ලක්ෂවාරයක් සිත් උපදිනවා කියලා මේකේ සත්‍යතාවයක් තියෙනවා. මෙහෙමයි බුදුරජාණන් වහන්සේගේ දේශනාවේ තියෙන්නේ සිත කියන එක අතිශයින්ම වේගවත් කියලා. ලහු පරිවත්තං භික්කවේ චිත්තං ඊට පස්සේ කියනවා මේ නාහම් භික්කවේ අඤ්ඤං ඒක ධම්මම්පි සමනුපස්සා. මම වෙන කිසිදු ධර්මයක් දකින්නේ නැහැ. මේ සිත තරම් වේගවත් කියන ඉපදලා බින්ද නැහැ. ඊට පස්සේ උපමාවකුත් කියන්නේ සුකර නැහැ කියලා කියනවා. මේක තමයි බුද්ධ දේශනාව අපිට හමු වෙන උපමාව. ඊට පස්සේ මේක සම්බන්ධයෙන් අපිට ඊළඟට ලැබෙන තොරතුර තමයි අසුරු සැනක් ගහනකොට බොහෝ සිත් ගානක් පහළ වෙනවා කියන වාක්‍ය තියෙනවා. නාගසේන ස්වාමීන් වහන්සේ උපමාවක් දෙනවා. නාගසේන කියන ස්වාමීන් වහන්සේ මිලින්ද ප්‍රඥේ උපමාවක් දෙනවා. සියක් කිරිය ඇති කිරිය කියලා කියන්නේ යම් මිනුම් දණ්ඩක්. ඒ කිරිය ප්‍රමාණයක් ඇති ඒ ප්‍රදේශයක වී වගා කරලා
මේ ලැබෙනවා නම් යම් අස්වැන්නක් ඒකේ තියෙනවනේ V8 ප්‍රමාණයක්. ඒ V8 ප්‍රමාණය අපි එකතු කරලා තිබ්බම මේ ඇසුරු සැනක් ගහනකොට පහළ වෙන සිත් ඊට වඩා වැඩි කියලා කියනවා. ඊට වඩා වැඩි කියලා කියනවා. එහෙම නැතුව අච්චර ප්‍රමාණයක් නිෂ්ඨාවටම පහළ වෙනවා කියලා ගණනය කිරීමක් මම තාම දැකලා නැහැ. සාමාන්‍යයෙන් මම පොත්වල සමහර පොත්වල දැකලා තිනවා කෝටි ලක්ෂයක් තරම් සිත් පහළ වෙනවා කියන වචනයක්. කෝටි ලක්ෂයක් කියලා කියන්නේ 1.12ක් කියන එක. ඊටාම විශාල ගාණක්. ඉතින් නාගසේන උපමාවේදී තියෙන්නේ අර වගේ යම් ප්‍රමාණයක තියෙන ගොවි බිමක තියෙන V8 ප්‍රමාණයට වඩා සිත් ප්‍රමාණයක් මේ අසුරු සෙනක් ගහන මොහොතේ පහළ වෙනවා කියන එක. ඉතින් තේරවාදීන්ගේ අදහස තමයි මේ සිත කියන එක ඉතා වේගවත් ඉපදෙලා බිඳෙනවා. ඒ නිසා ඒකේ ඉතාම අධික වේගයක් තියෙන එක තමයි තේරවාද සම්ප්‍රදාය අදහස. තේරුවන් සරණයි. අරමුණු කරන්නේ නෙවෙයි ඒක පොඩ්ඩක් හරි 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 ඒක හොඳයි ප්‍රශ්නේ අහපේක. දැන් ඇස වගේ එකක් ගත්තම එක ඇසක එකයි පහළ වෙන්නේ. ඊට පස්සේ තව තියෙනවා දැන් එක ගත්තම එක විද්‍යාත්මකව ගත්තම මෙතන ප්‍රශ්නයක් අහන්න පුළුවන් කෙනෙක්ට. මම මේ ප්‍රශ්නේ මතු කරන්නේ නැතුව ඉස්සරහට තේරවාදයේ තියෙන ෆෝනෙන් විතරක් විස්තර කරන්න. මේකේ ඒක ඇත්තටම ඉන්නේ අන්ධ බිඳුව කියන තැනත් එක්ක තමයි ප්‍රශ්නේ ඉන්නේ ගැටෙන තැන. කෙසේ වෙතත් දැන් අපි හිතමුකෝ මේ චක්කු ප්‍රසාදයේ කියන දැන් උදාහරණයකට මෙහෙම අපි සාමාන්‍යයෙන් කියනවා ඇහැ ගත්තම මෙහෙමනේ තියෙන්නේ. එතකොට දෘෂ්ටි විතානේ වගේ තැනක අපි නිකන් උපකල්පනය කරොත් මේ වගේ තැනක තමයි චක්කු ප්‍රසාදයේ රූප තියෙනවා කියලා කියන්නේ. ඉතින් ඒක පුළුන් අර යම් උපමාවක් තියෙනවා. පුළුන් පිටක තෙල් තියෙන වගේ මේකේ පැතිරිලා තියෙනවා. එතකොට S2ක් තියෙනවනේ අපිට. S2ක් ගැන කතාවක් ඇත්තෙම නැහැ. කොටින්ම කිව්වොත් මේ එක තියෙන ලොට්ස් වලින් එකක තමයි විඥානේ එකවර පහළ. එක විඥානයක් එක ප්‍රසාද රූපයක විතරයි පහළ වෙන්නේ. ඊළඟ එක පහළ වෙන්නේ මේක නිරුද්ධ වුණාට පස්සේ පහළ වෙනවා. ඊට පස්සේ ඊළඟ හැත් පහළ වෙන්නේ මාරුවෙන් මාරුවට එක එක ප්‍රසාදවල චක්කු විඥානයෙන් පහළ වෙනවා. ඒ වගේ නැවත නැවත බොහෝ වාරයක් චක්කු විඥාන වීති පහළ වෙනවා. ඒක අපි චිත්ත වීති පාණ්ඩයේදී අපි කියන්නට ඕන. ඒකට කියනවා දැන් චක්කු විඥාන වීතියක් පහළ වෙනවා. චක්කු විඥානයක් පහළ වෙලා සිත් ටිකක් පහළ වෙලා භවංග වෙනවනේ. ඊට පස්සේ ඒක පංචද්වාරයෙන් මනෝද්වාරික වීතියක් පහළ වෙනවා. ආපහු චක්කුද්වාරික වීතියක් පහළ වෙනවා. ඊට පස්සේ ආයේ මනෝද්වාරික වීතියක් පහළ වෙනවා. මෙහෙම බොහෝ ගාණක් චක්කුද්වාරික මනෝද්වාරික කියන වීති ගොඩාක් පහළ වෙනවා. ඊළඟට පහළ වෙනවා එක්තරා මනෝද්වාරික වීතියක්. ඒ වීතිය මේ නානා වීති වලින් ගත්ත අරමුණු සියල්ලම සාමාන්‍යයෙන් තේරවාදීන් හැටියට මේ චක්කු විඥාණයෙන් ගන්න ඒ වෙලාවේ තියෙන අරමුණ. ඒ වෙලාවේ තියෙන රූප ආරම්භය. මේ නානා සිත් වලින් වීති වලින් ගත්ත අරමුණු නැවත ඇස් දෙකෙන්ම පහළ වෙන චක්කු විඥාන වලින් මේ සියල්ල එකතු කරලා සමූහක් ගාහික වීතියක් කියලා. සමූහක් ගාහික වීතිය. ඒ සමූහක් ගාහික වීතියකින් ඒ අරමුණු සියල්ලම එක්රැන් කරලා ඒ අතීතයේ පහළ වෙච්ච අරමුණු කරපු අරමුණු සියල්ලම එක්තැන් කරලා එකට අරගන්නවා සමූහක් ගාහික වීතියකින්. ඒ සමූහක් ගාහික වීතිය පහළ වෙනකොට තමයි අපිට යම් අරමුණක් ත්‍රිමාන ලෙස යම් අරමුණක් ත්‍රිමාන ලෙස
ඒ වගේම යම් අරමුණක් පැහැදිලි ලෙස දකින්නට පුළුවන් වන්නේ මේ සමූහග්‍රාහික වීතියෙන් කලෙක්ටිව්ලි එක ගන්නකොට. උදාහරණයකට ගත්තොත් චක්කු විඥාන ආදී සිත් ගන්නේ පච්චුප්පන්න. ඒ වෙලාවේ තියෙන රූප කියලා තමයි තේරවාදීන් කියන්නේ. එතකොට උදාහරණ අපි ගිනි පෙනෙල්ලක් කරකවනවා කියලා හිතන්නකෝ. ගිනි පෙනෙල්ල මෙතන ගින්දර තියෙනවා. ඒ වෙලාවේ චක්කු විඥානේ මේක විතරයි ගන්න. ඊළඟට පහළන චක්කු විඥානේ මෙතන තියෙන එක ගන්න. ඊළඟ පහළන يعني ළඟින් ගන්නවා උදාහරණයකට. හැමතැනම තියෙනවානේ ඒක විතා වේගයෙන් පහළ වෙන නිසා. එහෙම අපි හිතමු නිකන් මම දුරින් අඳින්නම්. ඒ තැන පහළ වෙන තියෙන ගින්දර සියල්ලම එක එක නානා චක්කු විඥාන වීතුලින් ගන්නවා. හරිනේ? ඊට පස්සේ මේ සමූහග්‍රාහික වීතියෙන් මොකද කරන්නේ? මේ එක එක තැන් වලින් ගත්ත අරමුණු සියල්ලම එකට අරගන්නවා. එතකොට තමයි අපිට ගිනි නැත්තම් අපිට චක්කු විඥාන වීති විතරයි නම් පහළ වුණේ ඒ තන අරමුණ පේන්නට ඕනේ. ඒ තන අරමුණ පේන්නට ඕනේ. නමුත් මේ සමූහග්‍රාහික වීතියෙන් ඒ අතීතයේ ගත්ත සියලුම රූපාරම්මන ඒ වෙලාවේ එකපාර ගන්න නිසා අපිට මේ විදිහට ගිනි වලල්ලක් වගේ පේන්න පටන් ගන්නවා. ඒ නිසා අර කිව්වා වගේ S2 කතාවෙත් S2ක් තියෙනවා. S2ක් තියෙනවා. ඒකේ චක්කු විඥානය මාරුවෙන් මාරුවට වෙන වෙන ප්‍රසාදවල පහළ වෙනවා. ඊට පස්සේ මනෝද්වාරයෙන් ඒ සියල්ල එකතු කරලා අරගන්නවා. එතකොට අපිට ත්‍රිමාන භව දුර ආදිය සාර්ථකව තේරුම් ගන්න පුළුවන් වෙනවා. පැහැදිලි වුණාද මේ ප්‍රශ්නේ? හෙලෝ. හරි තේරුණා සර්. එහෙමනම් දැන් රාත්‍රිත් වෙලා තියෙනවා 9:40යි. අපි එහෙමනම් අද දවසට වැඩසටහන අවසන් කරනවා. හෙට දවසෙත් මේ වෙලාවටම අපි හෙට දවසේදී කාම සෝබන කියන සිත් ටික අපි විශේෂයෙන් කතා කරමු. එහෙනම් මේ ධර්ම සාකච්ඡා කිරීම තුළින් රසපත් කරගන්න දෙන අකුසල සම්භාරය අප සෑම දිනාටම තව තවත් ධර්මඥාන භාවනා ඥාන දියුණු කරගෙන නිවනින් සැනසෙන්නටම හේතු වේවා. බුද්ධ ශාසනයක් চিරාත් කාලයක් පවතින්නට මේ කුසලය හේතුපනිශ්‍රේ වේවා. බුද්ධ ශාසනං චිරන් තිට්ඨතු බුද්ධ ශාසනං චිරන් තිට්ඨතු බුද්ධ ශාසනං චිරන් තිට්ඨතු සාදු සාදු සාදු